ප්‍රශ්නාංක 42 බලමු. රූපයේ පරිදි හරස්කඩ වර්ගඵලයන් A1 හා A2 වූ ඒකාකාර නොවන නලයක් තුලින් ඝනත්වයේ රෝ වූ වාතය අනාකූල හා අනවරත ලෙස ගලා යයි. වර්ගඵලයේ කැපිටල් A වන කොටසේදී වාතයේ වේගය v ද කැපිටල් M මැනෝමීටර ද්‍රවයේ ඝනත්වයේ සිම්පල් d ද නම් සිම්පල් h උස වෙනස දෙනු ලබන්නේ. මේක මේ වෙන්චුරි මානය සම්බන්ධ ප්‍රශ්නයක්. මේ පැත්තේ මැනෝමීටරයක් සම්බන්ධ කරලා තියෙනවා. මේ තියෙන කැපිටල් M කියන මැනෝමීටරය. මේකේ ද්‍රව මට්ටම් අපිට පෙන්වලා තියෙනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන හරස්කඩ වර්ගඵලය A1, මේ පැත්තේ හරස්කඩ වර්ගඵලය A2. මේ ද්‍රවයේ ඝනත්වය D. මෙතන උස අපිට දීලා තියෙනවා සිම්පල් h කියලා. උස සිම්පල් h. දැන් අනාකූල රේඛාවක් සලකන්න ඕන. තේරුම් ගන්න මේක දිගේ ගලාගෙන යන්නේ මෙන්න මෙහෙම මේ ගලාගෙන යන්නේ වාතය. අපි එතකොට මේ සලකන්නේ වායු ප්‍රවාහයේ එක අනාකූල රේඛාවක්. ඔය නිල් පාටින් යන්නේ මොකද්ද? වායු ප්‍රවාහය. වායු ප්‍රවාහයේ එක අනාකූල රේඛාවක් සලකමු. එහෙනම් මේ තියෙන්නේ අනාකූල රේඛාව. මෙන්න මෙතනදී වේගය දීලා තියෙනවා v කියලා. අපෙන් අහලා තියෙන්නේ සිම්පල් h උස වෙනස කොච්චරයිද කියන එක. හරි මෙතනදී වේගය v. මෙතනදී වේගය මම දන්නේ නැහැ. මෙතනදී වේගය v2යි කියලා ගන්නවා. මෙතනදී වේගය v. හරිද? දැන් මේ යන්නේ වාතය. හොඳේ. වායු ප්‍රවාහයක් තමයි මේ ගලාගෙන යන්නේ. හරි මේ දක්වාම වාතය තියෙනවා. මේ විදිහට වායු ප්‍රවාහයක් ගලාගෙන යනවා. ඔයාලා දන්නවා සන්තතිකතා සමීකරණය කියලා එකක් දන්නවනේ. සන්තතිකතා සමීකරණයෙන් අපිට මේ හරස්කඩ තුල වේගය දන්නවනම් මෙතන හරස්කඩ තුල වේගය හොයාගන්න පුළුවන්. මොකද්ද සන්තතිකතා සමීකරණය? A1 V1 සමානයි A2 V2 නේ. හරි අපි ඉස්සෙල්ලම ඒක දාමු. දාලා V2 කියන වේගය හොයාගන්න පුළුවන්. A1 V1 සමානයි A2 V2. A1 V1 කියලා කියන්නේ V. A1 V සමානයි A2 V2. එතකොට අපිට මේ V2 කියන වේගය ලියන්න පුළුවන් A1 බෙදීම A2 වතාවක් V. මෙන්න V2 කියන වේගය හොයාගත්තා. මෙන්න මේ ලක්ෂය මේක මම නම් කරගන්නම්කෝ 1 ලක්ෂය කියලා. මේක මම නම් කරගන්නම්කෝ 2 ලක්ෂය කියලා. එතකොට ළමයි තේරුම් ගත යුතු වැදගත් කාරණාවක් තියෙනවා. මෙතන පීඩනය P1 කියලා ගත්තොත් අපි මෙතන පීඩනය P1 කියලා ගත්තොත් එහෙම මෙන්න මේ හරියේ පීඩනයත් P1ම තමයි. ඇයි මේ තියෙන්නේ වායු බව. එහෙනම් මේ හැමතැනකම පීඩනය සමානයි. මෙතන පීඩනය P1 නම් මේ දිගටම පීඩනය P1ම තමයි. මෙතන පීඩනය අපි ගත්තොත් P2 කියලා. එතකොට මෙන්න මේ වගේ තැනක පීඩනයත් P2ම තමයි. පැහැදිලිනේ? දැන් මෙන්න මේ ලක්ෂය මම ගන්නවා x කියලා. මේ ලක්ෂය ගන්නවා y කියලා. ඔයි x සහ y කියන ලක්ෂ දෙක ගත්තහම එකම තිරස් මට්ටමේ පීඩ ලක්ෂ නිසා ඒවයි පීඩන මොකද වෙන්නේ? සමානයි. හරි. එකම තිරස් මට්ටමේ පීඩ ලක්ෂ නිසා පීඩන සමානයි. ඒ අනුව වෙන අපිට කියන්න පුළුවන් px සමානයි py. x වල පීඩනය කෙලින්ම මේ වායුවේ පීඩනයට p1ට සමානයි. x වල පීඩනය p1ට සමානයි. y වල පීඩනය ගන්නේ කොහොමද? y වල පීඩනය කියන්නේ වායුවේ පීඩනය ධන h rho g. වායුවේ පීඩනය p2 ධන h dg. ඝනත්වය අපිට දීලා තියෙනවා d කියලා. ඔතනින් අපිට ගන්න පුළුවන් p1 ඍණ p2. p1 ඍණ p2 සමානයි h dg. හරි. ඔන්න පීඩන අන්තරය. p1 ඍණ p2 හොයාගත්තා. දැන් අපි කරන්නේ මෙන්න මේ 1 සහ 2 කියන ලක්ෂ දෙක සලකලා බර්නෝලි මූලධර්මය දානවා. ඔන්න බලන්න. 1 හා 2 ලක්ෂ වලට බර්නෝලි මූලධර්මය. බර්නෝලි මූලධර්මය දානකොට ඔයාලා දන්නවා මේ එකම තිරස් මට්ටමේ පිහිටි ලක්ෂ වලට බර්නෝලි දානකොට rho g h කියන පදේ ලියන්නේ නැහැ. එහෙනම් අපිට ලියන්න පුළුවන් p1 ධන භාගයයි rho v1 වර්ගය සමානයි p2 ධන භාගයයි rho v2 ගේ වර්ගය.
රෝ GH පදය ලියන්නේ නැහැ. එකම සිරස් මට්ටමේ පිරිලක්ෂණයට බර්නූල් දානකොට රෝ GH පදය ලියන්නේ නැහැ. හරි. දැන් මෙතනට ආදේශ කරගන්න. P1 ඍණ P2 සමානයි භාගයයි රෝ කියන එක එළියට ගත්තොත් එහෙම වෙනවා V2 වර්ගය ඍණ V1 වර්ගය කියලා. දැන් P1 ඍණ P2 ට දාන්න HDG සමානයි භාගයයි රෝ V2 වර්ගය. මෙන්න මේක වර්ග කරන්න ඕනේ. V2 වර්ගය. ඒ කියන්නේ A1 බෙදීම A2 ගේ වර්ගය වතාවක් V වර්ගය. මෙතනට එනවා A1 බෙදීම A2 ගේ සම්පූර්ණ වර්ගය වතාවක් V වර්ගය ඍණ V1 වර්ගය. V1 කියන්නේ Vම තමයි. V1 කියන්නේ Vම තමයි. එහෙනම් මෙතන දාන්න V ගේ වර්ගය. පැහැදිලිනේ? මේ පද දෙකෙන් දැන් ඔයාලට V වර්ගය එළියට ගන්න පුළුවන්. හරිද? එතකොට එනවා HDG සමානයි භාගයයි රෝ V වර්ගය එළියට ගත්තාම A1 බෙදීම A2 ගේ සම්පූර්ණ වර්ගය අඩු කිරීම 1. ඔන්න ඔහොම නෙන්නේ. අපිට ඔතනින් දැන් සිම්පල් H කියන උත්තර ගන්න පුළුවන් මේ DG කියන දෙන්නා මෙහාට බෙදන්න. එතකොට H උක්ත කරත්තම එනවා රෝ V වර්ගය බෙදීම 2යි DG ඇතුලේ තියෙනවා A1 බෙදීම A2 ගේ සම්පූර්ණ වර්ගය අඩු කිරීම 1 කියලා. මෙන්න මේක තමයි H සඳහා ප්‍රකාශනය. බලන්න ඔහොම ප්‍රකාශනයක් තියෙනවද කියලා. පොදු හරයක් ගන්න වෙනවානේ. හරි. අපි එහෙනම් මේක තව චුට්ටක් සුළු කරමු එහෙම. H කියන එක ලියන්න පුළුවන් රෝ V වර්ගය බෙදීම 2යි DG. මෙතන අපි A2 වර්ගය කියන එක පොදුවේ ගත්තොත් උඩට එනවා A1 වර්ගය ඍණ A2 වර්ගය. ඔහොම ලියන්න පුළුවන්. ඒ අනුව එහෙනම් සිම්පල් H කියන එක සමාන වෙන්නේ රෝ V වර්ගය වතාවක් A1 වර්ගය ඍණ A2 වර්ගය මේ සම්පූර්ණ එක්කෙනාව බෙදන්න ඕනි 2යි DG A2 වර්ගයෙන්. මෙන්න මේක තමයි H සඳහා ලැබෙන ප්‍රකාශනය. හරි. එහෙනම් දැන් මේකේ අපිට කරන්න තියෙන්නේ සාන්තතිකතා සමීකරණය දැම්මා ඊට පස්සේ බර්නූලි මූල ධර්මය දැම්මා. ඒ දෙක දාපුවම ඔන්න උත්තරේ එනවා. ප්‍රශ්නාංක 50 බලමු. රූපයේ පරිදි අවස්ථිති පූර්ණය 2 kgm වර්ගයේ වන රෝදයක් O කේන්ද්‍රය වටා 600යි rpm ශීඝ්‍රතාවෙන් භ්‍රමණය වෙමින් පවතින අතරතුර කේන්ද්‍රයේ සිට 0.5 මීටර දුරින් දෙපසින් ඇතිරි දෙකක් තද කිරීමෙන් F සමානයි 200 නිව්ටන් බැගින් බල දෙකක් ලබා දෙනු ලැබේ. මෙවිට රෝදයේ තත්පර 3ක කාලයකදී නිශ්චල වන්නේ නම් රෝදය හා ඇතිරි අතර ඝර්ෂණ සංගුණකය වන්නේ. හරි. දැන් තේරුම් ගන්න මේ අපිට රෝග සරහනේ දීලා තියෙනවානේ බලය ඇති වෙන විදිහ. හරිද? එතකොට දැන් මෙන්න රෝදය. මේ තමයි රෝදයේ කේන්ද්‍රය. ඕ. ළමයි මෙතනින් තමයි බලය ඇති වෙන්නේ. බලය යෙදෙන්නේ තලය තුලට. හරි? මේ සංකේතයෙන් කියවෙන්නේ තලය තුලට කියන එක. හරිද? එතකොට මේ යෙදෙන බලය අපිට දීලා තියෙනවා නිව්ටන් 200ක් කියලා. ඔන්න බලය නිව්ටන් 200යි. ලම්බක දුර දීලා තියෙනවා 0.5 මීටර. හරි. මෙන්න අපිට දීලා තියෙනවා ලම්බක දුර 0.5 මීටර. හිතන්න දැන් රෝදය කැරකෙන්නේ මේ පැත්තට කියලා. හිතමු. දැන් ඝර්ෂණ බලය කොහෙට දෙන්න ඕනේ එතකොට? දැන් මෙහෙම බලයක් තලය තුලට දීලා තියෙනවා. රෝදය අර පැත්තට කැරකෙනවා. ඒතර මේ ඇතිරිය සහ රෝදය අතර ලිස්සීමක් ඇති වෙනවානේ. ඒ ලිස්සීමේදී ඝර්ෂණ බලය ඇති වෙන්නේ මෙන්න මේ පැත්තට. මේ තමයි ඇතිවන ඝර්ෂණ බලය. ඒක මම ගන්නම් සිම්පල් F කියලා. ওই ඝර්ෂණ බලයෙන් කේන්ද්‍රය වටා එනවා ව්‍යාවර්තයක්. ඒ ව්‍යාවර්තය එන්නේ භ්‍රමණ දිශාවට විරුද්ධව. අන්නේ නිසා තමයි මේකේ භ්‍රමණය මන්දනය වෙලා නිශ්චලතාවයටපත් වෙන්නේ. පැහැදිලිනේ? මේ තමයි ඝර්ෂණ බලය. ඝර්ෂණ බලය එන්නේ භ්‍රමණය වන දිශාවට විරුද්ධව. මේ ඝර්ෂණ බලයෙන් එනවා ව්‍යාවර්තයක්. ඒ ව්‍යාවර්තය ක්‍රියාත්මක වෙන්නේ
භ්‍රමණය වෙන දිශාවට විරුද්ධව. ඒ නිසා මේක මන්දනය වෙලා නිශ්චලතාවයටපත් වෙනවා. හරි. අපි හොයමු ඉස්සෙල්ලාම මේකේ දීලා තියෙනවා බලන්න තත්පර 3ක කාලයකදී නිශ්චලතාවයටපත් වෙනවා කියලා දීලා තියෙනවානේ. මුලින්ම මෙයා භ්‍රමණය වෙමින් ඉන්නේ 600යි rpm ශීඝ්‍රතාවයකින්. ওই 600 කියලා දීලා තියෙන්නේ කෝණික ප්‍රවේගය නෙවෙයි. f වලාගේ. හරි f වලාගේ තමයි 600. f සමානයි 600යි rpm. මොකද්ද rpm කියන්නේ? මිනිත්තුවට වට. හරි. මේක අපිට 60න් බෙදලා තත්පරයට වට කරගන්න පුළුවන්. 600 බෙදීම 60. එතකොට එනවා rps වලින්. ඒ කියන්නේ තත්පරයට වට. එතකොට 10යි rps කියලා එන්නේ. දැන් ඔයාලට කෝණික ප්‍රවේගය හොයාගන්න පුළුවන්. ඔමේගා සමානයි 2πf දාන්න. දෙක ගුණ කිරීම π වලාගේ දීලා තියෙනවා 3ක් කියලා. f වලාගේ අපිට ආවා 10ක්. අනිවාර්යයෙන්ම මෙතනට ආදේශ කරනකොට rps වලින් ආදේශ කරන්න ඕනේ. ඒක අපි rps කරගත්තේ. මෙතන rpm වලින් දාන්නේ නැහැ. ඒතර මෙතනින් එනවා 60යි රේඩියන් තත්පරයට. ඔන්න ඔමේගා. මේ ඔමේගා අකය තත්පර 3කදී 3යි තත්පර කාලයකදී ඔමේගා සමානයි බිඳුව දක්වා. ඒ කියන්නේ නිශ්චලතාවය දක්වා යනවා. මුලින්ම මෙච්චර කෝණික ප්‍රවේගයක් තියෙනවා. දැන් අර බ්‍රේක් ගැහුවට පස්සේ ඒ කියන්නේ තිරිංග යෙදුවට පස්සේ තත්පර 3කදී නිශ්චලතාවයටපත් වෙනවා. එහෙනම් අපිට හොයාගන්න පුළුවන් කෝණික මන්දනය. කෝණික මන්දනය හොයාගන්න පුළුවන් මෙන්න මේ සූත්‍රයෙන්. ඔමේගා සමානයි ඔමේගා නෝට් ධන ඇල්ෆා t. මොකද්ද මේකේ ඔමේගා කියන්නේ? අවසාන කෝණික ප්‍රවේගය. ඔමේගා නෝට් කියන්නේ ආරම්භක කෝණික ප්‍රවේගය. ඇල්ෆා කියන්නේ කෝණික ත්වරණය. t කියන්නේ කාලය. අවසාන කෝණික ප්‍රවේගය බිඳුවයි. ආරම්භක කෝණික ප්‍රවේගය 60යි. ත්වරණය ඇල්ෆා, කාලය තත්පර 3යි. එහෙනම් 3යි ඇල්ෆා සමානයි ඍණ 60යි. එතකොට ඇල්ෆා සමානයි ඍණ 20යි රේඩියන් තත්පර වර්ගයට. ඔන්න කෝණික මන්දනය. හරි. කෝණික මන්දනය දන්න නිසා දැන් ඔයාලට ව්‍යාවර්තය හොයාගන්න පුළුවන්. ව්‍යාවර්තය හොයාගන්න පුළුවන් τ සමානයි i ඇල්ෆා දාලා. අවස්ථිති ගූර්ණය දීලා තිබුණා දෙකක්. අවස්ථිති ගූර්ණය 2යි. කෝණික මන්දනය අපි දන්නවා 20යි. එහෙනම් මෙතනින් එනවා 40යි නිව්ටන් මීටර. ඔන්න ළමයි. ඔයි තමයි රෝදය මත ක්‍රියා කරන මුළු ව්‍යාවර්තය. පැහැදිලිනේ? ඒ කියන්නේ ඇතිරි දෙකෙන්ම ඇති කරන මුළු ව්‍යාවර්තය. හරි. එම නිසා අපිට ලියන්න පුළුවන් එක් ඇතිරියකින් ඇති කරන ව්‍යාවර්තය. එක ඇතිරියක් මගින් ඇති කරන ව්‍යාවර්තය කියන්නේ මේකෙන් භාගයයි. ඒ කියන්නේ 20යි නිව්ටන් මීටර. ඔන්න එක ඇතිරියක් මගින් ඇති කරන ව්‍යාවර්තය. හරි. මේ බලන්න. ඇතිරිය ගිහින් තද වුණාම මෙන්න මෙහෙම ඝර්ෂණ බලයක් ඇති වෙනවා. ඒ ඝර්ෂණ බලයෙන් තමයි ව්‍යාවර්තය එන්නේ. ඒතර මේ එක ඝර්ෂණ බලයක් මගින් ඇති කරන ව්‍යාවර්තය තමයි අපි අර හොයාගත්තේ. දෙපැත්තෙන් ওই වගේ ඝර්ෂණ බල දෙකක් තියෙනවා. ඒ දෙකෙන්ම ව්‍යාවර්ත දෙකක් ඇති වෙනවා. එක ඝර්ෂණ බලයක් මගින් ඇති කරන ව්‍යාවර්තය තමයි අපි හොයාගත්තේ. ඒ අනුව අපිට ලියන්න පුළුවන් මේ ඝර්ෂණ බලය මගින් ඇතිවන ව්‍යාවර්තය කියලා කියන්නේ F ගුණ කිරීම 0.5. ව්‍යාවර්තය කියන්නේ බල ගුණයනේ. බල ගුණය කියන්නේ බලය ගුණ කිරීම ලම්බක දුර. එහෙනම් F ගුණ කිරීම 0.5. සමානයි 20යි නිව්ටන් මීටර. එහෙනම් F සමානයි මේ 0.5 කියන්නේ එක බෙදීම දෙකනේ. දෙක හත ගුණ වුණාන් පස්සේ 40යි නිව්ටන්. පැහැදිලි? ඔන්න ඝර්ෂණ බලය නිව්ටන් 40යි. ඝර්ෂණ බලය නිව්ටන් 40ක් නම් අපිට ඝර්ෂණ සංගුණකය හොයාගන්න පුළුවන් මෙන්න මේ සූත්‍රය දාලා. F ගතික සමානයි mu k වතාවක් r. දැන් මෙතන ලිස්සනවද නැද්ද? ලිස්සනවනේ. ලිස්සනවා නම් මොන ඝර්ෂණ බලයක්ද තියෙන්නේ? ගතික ඝර්ෂණ බලයක්. ඒකයි අපි මේ සූත්‍රය දාන්නේ. ඝර්ෂණ බලය හොයාගත්තා නිව්ටන් 40යි. නිව්ටන් 40යි. mu k වලගේ තමයි අහන්නේ. අභිලම්බ ප්‍රතික්‍රියාව. අභිලම්බ ප්‍රතික්‍රියාව කොච්චරයිද? රෝදය තෙරපන බලයට සමාන බලයක් රෝදය මගින් අභිලම්බ ප්‍රතික්‍රියාව විදිහට දෙනවා. රෝදය තෙරපන්නේ නිව්ටන් කීයකින්ද? 200කින්. එහෙනම් නිව්ටන් 200ක අභිලම්බ ප්‍රතික්‍රියාවක් ඇති වෙන්න ඕනේ. ඒ අනුව එහෙනම් අභිලම්බ ප්‍රතික්‍රියාව නිව්ටන් 200යි. 40 ඒවා කීයද? 5යි. එහෙනම් mu k කියන එක අපිට ලියන්න පුළුවන් 1 බෙදීම 5යි. ඒ කියන්නේ 0.2යි.
ඔන්න ඝර්ෂණ සංගුණකය. ඝර්ෂණ සංගුණකයේ 0.2යි. මේ උත්තරය අංක 3. හරි හදාගන්න. හරි 35 බලමු. ඝනත්වයේ සිග්මා වූ ද්‍රව්‍යයකින් සාදන ලද ස්කන්ධයේ සිම්පල් m වූ අවලම්බයක් එක රූපයේ පරිදි වාතයේ දෝලණය වන විට ආවර්ත කාලය කැපිටල් T වේ. එය දෙක රූපයේ පරිදි ඝනත්වය ρ කියන එක සිග්මාට වඩා අඩුයි. ජලය තුල ගිල්වූ විට දෝලන කාලාවර්තය වන්නේ. ජලය මගින් ඇති කරන ප්‍රතිරෝධී බල නොසලකා හරින්න. හරි මේක ලේසි. හැබැයි ක්‍රමය දැනගන්න ඕන. මුලින්ම මේ සරල අවලම්බය නිකම්ම එල්ලලා තියෙනවා. එතකොට මෙයාගේ දෝලනවල ආවර්ත කාලය අපි ගත්තොත් මේ දෝලනවල ආවර්ත කාලය ලියන්නේ t සමානයි 2යි l බෙදීම g ගේ වර්ගමූලය. මේකනේ ආවර්ත කාලය. මෙතන g කියන්නේ කවුද? g කියන්නේ සපල ගුරුත්වජ ත්වරණය. දැන් මේ අවලම්බයේ සහිත පද්ධතිය තියෙනවනේ. ඒ කියන්නේ මේ අවලම්බයේ එල්ලලා තියෙන මේ පද්ධතිය තියෙනවනේ. පද්ධතිය නිශ්චල නිසා හරිද? සපල ගුරුත්වජ ත්වරණය ගුරුත්වජ ත්වරණයට සමානයි. හරි. අවලම්බයේ සහිත පද්ධතිය උඩට යන්නෙත් නැහැ පහළට යන්නෙත් නැහැ එකතැන නිශ්චලව තියෙනවා. ඒ නිසා සපල ගුරුත්ව ත්වරණය ගුරුත්ව ත්වරණයට සමානයි. හැබැයි ඔයාලා හිතන්නකෝ මේ පද්ධතිය උඩට සිම්පල් A ත්වරණයෙන් යනවා කියලා. උඩට සිම්පල් A ත්වරණයෙන් යනවා නම් එතකොට ආවර්ත කාලය ලියන්නේ කොහොමද? t සමානයි 2යි l බෙදීම g ධන a ගේ වර්ගමූලය. ඔය තමයි උඩට A ත්වරණයෙන් යනවා නම් ආවර්ත කාලය ලියන විදිය. ඊට පස්සේ පහළට A ත්වරණයෙන් එනවා නම් පහළට A ත්වරණයෙන් එනවා නම් t සමානයි 2යි l බෙදීම g ඍණ a. ඔන්න පහළට A ත්වරණයෙන් එනවා නම් ආවර්ත කාලය. හිතන්න මේ පද්ධතිය පහළට ගුරුත්වයට තේනවා නම් එතකොට A සමානයි g. A සමානයි g වුණොත් එහෙම t කියන එක ලියන්න පුළුවන් 2යි l බෙදීම g ඍණ g. විතර බිඳුවයි ඒ කියන්නේ t සමානයි අනන්තයයි කියලා එනවා. t සමාන අනන්තයයි ඒ කියන්නේ අවලම්බයේ දෝලණය වෙන්නේ නැහැ කියන එක. හොඳයි. ওই ටිකක් මතක් කරගන්න. දැන් මෙන්න ද්‍රවය තුල ගිල්ලලා තියෙන අවස්ථාව. මෙන්න ද්‍රවය තුල ගිල්ලලා තියෙන අවස්ථාව. මේ ද්‍රවය තුල ගිල්ලලා තියෙනකොට සපල ගුරුත්වජ ත්වරණය අපිට හොයා ගන්න ඕනේ. සපල ගුරුත්වජ ත්වරණය හොයා ගන්න ඕනේ. මෙතන මේ මහ දෙයක් නෙවෙයි කරන්න තියෙන්නේ සපල ගුරුත්වජ ත්වරණය හොයාගන්න එක විතරයි ටිකක් හිතලා කරන්න තියෙන්නේ. මෙන්න ජල මට්ටම. දැන් මොනවාද මෙයා මත තියෙන බල? එකක් තමයි වස්තුවේ බර. වස්තුවේ බර පහළට ක්‍රියාත්මක වෙනවා mg. ඊට අමතරව මෙන්න තියෙනවා තන්ත්‍රයේ ආතතිය. ආතතිය T. ඊට අමතරව මෙයා මත තියෙනවා මොකක්ද? උඩුකුරු තෙරපුම U. ඔන්න වස්තුව මත එහෙම නැත්නම් අවලම්බය මත ක්‍රියා කරන බල. දැන් මේ අවලම්බය සමතුලිත නිසා උඩට බලයි පහළට බලයි මොකද වෙන්නේ? සමානයි. උඩට බලයි පහළට බලයි සමානයි. උඩට තියෙන බල T ධන U. පහළට තියෙන බල mg. T සමානයි mg ඍණ U කියලා. ඊට පස්සේ ඔයාලට මම පොඩි දෙයක් ට්‍රික් එකක් කියලා දීලා තියෙනවා මතක තියාගන්න. අපිට ඕනේ සපල ගුරුත්ව ත්වරණය හොයන්නේ. එහෙනම් T සමානයි mg ඩෑෂ් කියලා ලියන්න. g ඩෑෂ් කියන්නේ සපල ගුරුත්ව ත්වරණය. හරි දැන් මෙතනට ඇවිල්ලා මේ T වෙනුවට මොකද දාන්න කියන්නේ? mg ඩෑෂ්. g ඩෑෂ් කියන්නේ සපල ගුරුත්ව ත්වරණය. එහෙනම් මේ T වෙනුවට දානවා mg ඩෑෂ්. g ඩෑෂ් කියන්නේ සපල ගුරුත්ව ත්වරණය. මේක සමානයි mg ඍණ u. එහෙනම් අපිට g ඩෑෂ් කියන එක උත්තර ගන්න පුළුවන්. සම්පූර්ණ සමීකරණ කාගෙන් බෙදන්න ඕනේද? සිම්පල් m ගෙන් බෙදන්න ඕනේ. එතන g ඍණ u බෙදීම m. පැහැදිලිද? හරි. දැන් අපි u ටයි m ටයි ආදේශ කරන්නයි යන්නේ. g ඩෑෂ් කියන එක ලියන්න පුළුවන් g ඍණ u කියලා කියන්නේ උඩුකුරු තෙරපම. උඩුකුරු තෙරපම සමානයි v විස්ථාපිත ρ ද්‍රව g. විස්ථාපිත ρ ද්‍රව. ද්‍රවයේ ඝනත්වය කියලා කියන්නේ ρ. v ρ g බෙදීම මේ තියෙන්නේ වස්තුවේ ස්කන්ධය. ස්කන්ධය ලියන්න පුළුවන් ඝනත්වය ගුණ කිරීම පරිමාව. වස්තුවේ ඝනත්වය දීලා තියෙනවා සිග්මා පරිමාව v. දැන් මේ v ට v කැපිලා යනවා. එතකොට g ඍණ ρ බෙදීම සිග්මා වතාවක් g. මෙතනින් අපි g එළියට ගත්තාම එක ඍණ ρ බෙදීම සිග්මා කියලා එනවා. මෙන්න ළමයි සපල ගුරුත්වජ ත්වරණය හොයාගත්තා.
දැන් සඵල ගුරුත්ව ත්වරණය දන්නේ හින්දා ආවර්ත කාලය ලියන්න පුළුවන්. කොහොමද ආවර්ත කාලය ලියන්නේ? t සමානයි 2යි l බෙදීම g dash ගේ වර්ගමූලය. මොකද්ද g dash කියන්නේ? සඵල ගුරුත්ව ත්වරණය. එහෙනම් දැන් ආදේශ කරගන්න. 2යි l බෙදීම g dash. g dash කියලා කියන්නේ g වතාවක් 1 ඍණ ρ බෙදීම සිග්මා. පැහැදිලිද? මේ සම්පූර්ණ එක්කෙනාගේ වර්ගමූලය. හරිද? දැන් ඔයාලට මේක ඇතුලේ හදන්න පුළුවන් මෙන්න මෙහෙම එකක්. t සමානයි මෙහෙම ලියන්න පුළුවන් 2යි l බෙදීම g වර්ගමූලය ගුණ කිරීම 1 බෙදීම 1 ඍණ ρ බෙදීම සිග්මා. මේ සම්පූර්ණ එක්කෙනාගේ වර්ගමූලය. කොහොම ලියන්න පුළුවන්? වර්ගමූලයේ ඇතුලේ තියෙන ප්‍රකාශනය අපි වර්ගමූල කැලි දෙකකට කඩා ගන්නවා. හරිද? දැන් මෙන්න මේ කැලල වෙනුවට දාන්න පුළුවන් මොකද්ද? මේ කැලල වෙනුවට දාන්න පුළුවන් ආවර්ත කාලයනේ. අලුත් ආවර්ත කාලය මම ගන්නම් t dash කියලා. අලුත් ආවර්ත කාලය t dash කියලා ගන්නවා. එහෙනම් මෙන්න අලුත් ආවර්ත කාලය t dash සමානයි මේකට t දැම්මා. මේක අපිට ලියන්න පුළුවන් 1 බෙදීම සිග්මා පොදු හරයට ගත්තොත් සිග්මා ඍණ ρ. හරි. වර්ගමූලය දැන් මේ සිග්මා යනවා උඩට. එතකොට t dash කියන එක ලියනවා t වතාවක් සිග්මා බෙදීම සිග්මා ඍණ ρ ගේ වර්ගමූලය. පැහැදිලිනේ? ඔන්න ආවර්ත කාලය සඳහා ප්‍රකාශනය. හරි හදාගන්න. 49 බලමු. සුමට සිරස් අක්ෂයක් වටා තත්පරයට රේඩියන් 20ක නියත කෝණික වේගයෙන් භ්‍රමණය වන රෝදයක් සිරස්ස අල්ලාගෙන සිටින ළමයෙකු තත්පර 10ක කාලයකදී භ්‍රමණාක්ෂය තිරස් කරන ලදී. මේ සඳහා ඔහු ඇති කළ යුතු ව්‍යාවර්තය වන්නේ. මුලින්ම මේ රෝදය භ්‍රමණය වෙන්නේ මේ වගේ තලයක. එතකොට මේකේ මෙහෙම අපි ඇක්සලයක් ගමුකෝ. මේ වගේ ඇක්සලයකින් තමයි මේක අල්ලගෙන ඉන්නේ. මෙයා භ්‍රමණය වෙන්නේ මේ දිශාවට තත්පරයට රේඩියන් 20ක කෝණික ප්‍රවේගයෙන්. 20යි රේඩියන් තත්පරයට. තත්පර 10ක කාලයකදී මේ රෝදය තිරස් කරනවා. හරි රෝදය තිරස් කරනවා. ඒ කියන්නේ දැන් රෝදය භ්‍රමණය වෙන්නේ මෙන්න මේ වගේ දිශාවක් ඔස්සේ. මේ තමයි ඇක්සල් එක. දැන් රෝදය භ්‍රමණය වෙන්නේ මේ අතට. කෝණික ප්‍රවේගයේ වෙනසක් නැහැ. කෝණික ප්‍රවේගයේ 20යි රේඩියන් තත්පරයට වෙනසක් නැහැ. අපෙන් අහන්නේ මේ සඳහා යොදන්න ඕන ව්‍යාවර්තය කොච්චරද කියලා. මේක හදන්නේ මෙන්න මෙහෙමයි. මුල් අවස්ථාවේදී කෝණික ගම්‍යතාව ලියන්න පුළුවන් L සමානයි I ඔමේගා 90. මුල් අවස්ථාවේ කෝණික ගම්‍යතාව ගත්තොත් L1 කියලා අවස්ථිති ගුණය දීලා තියෙනවා 8ක්. 8 ගුණ කිරීම ඔමේගා කියන්නේ 20යි. එහෙනම් 160යි නිව්ටන් මීටර. මේ කෝණික ගම්‍යතාවයේ දිශාව කොහෙටද? කෝණික ගම්‍යතාවයේ දිශාව හොයන්නේ සුරත් නීතිය. හරිද? සුරත මෙහෙම තියාගෙන ඇඟිලි කරකවන්න ඕනේ භ්‍රමණය වන දිශාවට. එතකොට මහපට කිල්ලේ මොන දිශාව තමයි කෝණික ගම්‍යතා දෛශිකයේ දිශාව. එහෙනම් තේරුම් ගන්න දැන් මේක කරකෙන්නේ මේ අතට. එහෙනම් මහපට කිල්ල එන්නේ උඩට. එතකොට කෝණික ගම්‍යතාවයේ දිශාව වෙන්නේ උඩට. මෙන්න කෝණික ගම්‍යතාවයේ විශාලත්වය සහ දිශාව. ඊළඟ මෙතනටත් අපි L සමානයි I ඔමේගා දානවා. L සමානයි I ඔමේගා කෝණික ගම්‍යතාවය L2 අවස්ථිති ගුණය 8යි කෝණික ප්‍රවේගය 20යි. එහෙනම් මෙතනත් 160යි නිව්ටන් මීටර. මෙතන දිශාව හෙව්වොත් එහෙම දිශාව වෙන්නේ මෙන්න මේ පැත්තට. මෙන්න කෝණික ගම්‍යතා දෛශිකයේ දිශාව. ඔයාලට මතකද මෙන්න මේ සම්බන්ධය? ටෝ සමානයි ඩෙල්ටා L බෙදීම ඩෙල්ටා T. ටෝ සමානයි ඩෙල්ටා L බෙදීම ඩෙල්ටා T. වස්තුව මත ක්‍රියා කරන බාහිර අසමතුලිත ව්‍යාවර්තය එහි කෝණික ගම්‍යතාව වෙනස් වීමේ ශීඝ්‍රතාවට අනුලෝමව සමානුපාතිකයි. එතනින් තමයි ඔක එන්නේ. හරි. කෝණික ගම්‍යතාව වෙනස. කෝණික ගම්‍යතාව වෙනස ගන්නේ අවසාන කෝණික ගම්‍යතාවයෙන් මුල් කෝණික ගම්‍යතාව අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ L2 ඍණ L1 බෙදීම කාලය අපිට දීලා තියෙනවා තත්පර 10ක් කියලා. L2 ඍණ L1. L2 කියලා කියන්නේ 160යි
160යි මෙන්න මේ දිශාවට. ඔන්න L2. හරිද? ඒකට එකතු කරන්න ඕනි ඍණ L1. නැත්නම් අපි මෙහෙම ලියන්නම්කෝ. මේක අපිට ලියන්න පුළුවන් නේද? L2 ධන ඍණ L1. L2 ධන ඍණ L1 බෙදීම 10. L2 කියලා කියන්නේ 160යි මේ දිශාවට ධන ඍණ L1. L1 තියෙන්නේ උඩට 160යි. එහෙනම් ඍණ L1 කියන්නේ පහළට 160යි. පහළට 160යි. මේ දෙන්නා බෙදන්න ඕනි 10යි. ඔය තියෙන්නේ දෛශික දෙකක එකතුවක්. දෛශික දෙකක එකතුවක් කියන්නේ සම්ප්‍රයුක්තයක්. හරි. දැන් කොහොමද ඔය දෙන්නගේ සම්ප්‍රයුක්තය හොයන්නේ? සම්ප්‍රයුක්තය හොයාගන්න පුළුවන් අපිට මේ පැත්තට තියෙනවා 160ක්, මේ පැත්තට තියෙනවා 160ක්. මේ දෙන්නගේ එකතුවනේ ගන්න ඕනේ. එකතුව කියන්නේ සම්ප්‍රයුක්තය. එහෙනම් සම්ප්‍රයුක්තය එන්නේ හරි මැදි. ඇයි? සමාන දෛශික දෙකක් නිසා සම්ප්‍රයුක්තය එන්නේ හරි මැදි. එතකොට මේ දෙන්නගේ සම්ප්‍රයුක්තය එනවා 160යි මූල 2යි නිව්ටන් මීටර. ඔන්න සම්ප්‍රයුක්තය. 160යි මූල 2යි. අපිට ගන්නෙ එකිනෙකට ලම්බක FF කියලා බල දෙකක් තියෙනවා නම් සම්ප්‍රයුක්තය මූල 2යි F. එතකොට මේ දෙන්නගේ සම්ප්‍රයුක්තය එනවා 160යි මූල 2යි බෙදීම 10යි. ඒ කියන්නේ 16යි මූල 2යි නිව්ටන් මීටර. 16යි මූල 2යි නිව්ටන් මීටර. මෙතන නිව්ටන් මීටර නෙවෙයි ඒකකය හොඳේ. ඒකකය නිව්ටන් මීටර නෙවෙයි. ඒකකය අවස්ථිති කූර්ණය ගුණ කිරීම කෝලික ප්‍රවේගයනේ. එහෙනම් kgm වර්ග රේඩියන් තත්පරයට. කොහොම තමයි මෙතන ඒකකය. මෙතනත් එනවා තමයි. kgm වර්ග රේඩියන් තත්පරයට. මෙයාගේ දිශාව ආවේ මේ පැත්තට. මෙයාගේ දිශාව ආවේ උඩ පැත්තට. ඉතින් ඔය විදිහට තමයි ගාන හදන්නේ. 16 මූල 2යි නිව්ටන් මීටර. පැහැදිලිද? ඔයාලට මේක හදාගන්න බැරි වෙන්නේ එකක් තමයි මේ හදන විදිය දන්නේ නැහැ. අනිත් එක ගොඩක් කට්ටියට මෙන්න මේ සූත්‍රය මතක නැහැ. τ සමානයි ඩෙල්ටා L බෙදීම ඩෙල්ටා T. හදාගන්න. දැන් මේ ව්‍යාවර්තයේ අපි විශාලත්වයේ විතරයි හොයාගත්තේ. ව්‍යාවර්තයේ දිශාවත් ඕනනම් කියන්න පුළුවන්. මේ දෙන්නගේ සංප්‍රයුක්තයේ දිශාව ආවා මෙහාටනේ. එහෙනම් අන්න ඒ දිශාව මෙතන දාගන්න. ඔන්න දිශාව. ඒක බෙදන්නේ 10න්නේ. 10න් බෙදුවා කියලා දිශාව වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් යෙදිය යුතු ව්‍යාවර්තයේ දිශාව වෙන්නේ මෙන්න මේ පැත්තම තමයි. ඔය තමයි ව්‍යාවර්තයේ දිශාව. 10න් බෙදුවා කියලා දිශාව වෙනස් වෙන්නේ නැහැ. හරි. ඔය තමයි දිශාව. 48 බලමු. සංවෘත භාජනයක සංතෘප්ත වාෂ්ප සහ වියලි වාතය අඩංගු වේ. සංවෘත භාජනයක් තියෙනවා මේ. මේකේ සංතෘප්ත වාෂ්ප සහ වියලි වාතය අඩංගු වේ. සංතෘප්ත වාෂ්පය තියෙනවා නම් ඔය විදිහට ද්‍රව ජල කලාපයකුත් තියෙන්න ඕනේ. මේක ඇතුලේ තියෙන්නේ ජල වාෂ්ප ධන වියලි වාතය. වියලි වාතය කියන එකෙන් අදහස් කරන්නේ ජල වාෂ්ප හැරුණුකොට ඉතුරු වාතය. ජල වාෂ්ප ආවම මේක තෙත වාතයක් වෙන්නේ. එතකොට ජල වාෂ්ප ටික ඇරුණාම ඉතුරු වාතය තමයි වියලි වාතය කියලා හඳුන්වන්නේ. හරිද? සංතෘප්ත වාෂ්ප පීඩනයේ P0 ද මුළු පීඩනයේ P ද වේ. මුළු පීඩනය කියලා කියන්නේ මේ දෙන්නගේ පීඩන වල එකතුව. ජල වාෂ්ප පීඩනය ධන වියලි වාත පීඩනය. වියලි වාත පීඩනය. ජල වාෂ්ප පීඩනය වියලි වාත පීඩනය දෙකේ එකතුව තමයි මුළු පීඩනය. මුළු පීඩනයේ දීලා තියෙනවා P කියලා. ජල වාෂ්ප තියෙන්නේ සංතෘප්ත අවස්ථාවනේ. සංතෘප්ත අවස්ථාවේ පීඩනය P0 කියලා දීලා තියෙනවා. වියලි වාතයේ පීඩනය මම P1 කියලා ගන්නවා. එහෙනම් මෙතනින් වියලි වාතයේ පීඩනය උත්තර ගන්න පුළුවන් P ඍණ P0. ඔය තමයි වියලි වාතයේ පීඩනය. දැන් උෂ්ණත්වය වෙනස් නොවනසේ පරිමාව දෙගුණයක් දක්වා වැඩි කළ විට මෙයාගේ පරිමාව දෙගුණයක් දක්වා වැඩි කරනවා. කලින් පරිමාව V නම් දැන් පරිමාව 2යි V. පරිමාව දෙගුණයක් දක්වා වැඩි කළ විටද සංතෘප්ත වාෂ්ප පැවතුනි නම් පරිමාව වැඩි කරාට පස්සේ සංතෘප්ත වාෂ්ප තියෙනවා. එහෙනම් මේකේ තියෙන්නේ ජල වාෂ්ප ධන වියලි වාතය. මේ වෙලාවේ ජල වාෂ්ප වල පීඩනය වෙනස් වෙනවද? මේ වෙලාවේ ජල වාෂ්ප වල පීඩනය වෙනස් වෙනවද?
පරිමාව දෙගුණයක් කරා කියලා ජල වාෂ්ප වල පීඩනය වෙනස් වෙනවද? නැහැ. ඇයි වෙනස් වෙන්නේ නැත්තේ? සංතෘප්ත වාෂ්ප පීඩනය රඳා පවතින්නේ උෂ්ණත්වයේ මත විතරයි. උෂ්ණත්වය වෙනස් වෙලා නැති හින්දා සංතෘප්ත වාෂ්ප පීඩනය වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් ජල වාෂ්ප වලින් ඇති කරන පීඩනය P0ම තමයි. වියලි වාතයෙන් ඇති කරන පීඩනය මම ගන්නවා P2 කියලා. මුළු පීඩනය අපිට දීලා තියෙනවා කීයද? මුළු පීඩනය. මුළු පීඩනය තමයි අහන්නේ නේ. මුළු පීඩනය මම ගන්නවා PT කියලා. එහෙනම් P0 ධන P2 සමානයි PT. එතකොට P2 කියන එක ලියන්න පුළුවන් PT ඍණ P0. ඔය හොයාගත්තේ කාගේ පීඩනයද? වියලි වාතයේ පීඩනය. වියලි වාතයට වායු නියම දාන්න පුළුවන්. සංතෘප්ත වාෂ්ප වලට වායු නියම දාන්න බෑ. සංතෘප්ත වාෂ්ප වලට වායු නියම දාන්න බැරි හේතුව තමයි සංතෘප්ත වාෂ්පයක් නම් ඒක හැම විටම ද්‍රව ජලයත් එක්ක ගතික සමතුලිතතාවයකනේ තියෙන්නේ. එතකොට ද්‍රව ජල කලාපයේ ඉඳන් වාෂ්ප කලාපයටත් අනුගමන කරනවා, වාෂ්ප කලාපයේ ඉඳන් ද්‍රව කලාපයටත් අනුගමන කරනවා. ඒ නිසා වාෂ්පයේ ස්කන්ධය නියතව තියෙන්නේ නැහැ. ස්කන්ධය නියතව නොපවතින නිසා වායු නියම දාන්න බෑ. දැන් බොයිල් නියමය ගත්තත් අචල වායු ස්කන්ධය කියලා තමයි පටන් ගන්න. එහෙනම් ස්කන්ධය නියත වෙන්න ඕන. චාල්ස් නියම ගත්තත් අචල වායු ස්කන්ධය කියලා පටන් ගන්න. එහෙනම් ස්කන්ධය නියත වෙන්න ඕන. එතන මේ සංතෘප්ත වාෂ්ප වලට වායු නියම දාන්න බෑ. හැබැයි මේකේ මේ වියලි වාත කොටසට වායු නියම දාන්න පුළුවන්. හරි, වියලි වාත කොටසේ වායු ස්කන්ධය නියතයි. හරි. එහෙනම් වියලි වාතයට දාන්න බොයිල් නියමය. වියලි වාතයට දාන්න බොයිල් P1 V1 සමානයි P2 V2. මෙතන වියලි වාතයේ පීඩනය අපි හොයාගත්තා P ඍණ P0 නේ. ජල වාෂ්පයේ පීඩනය දීලා තිබුණා P0 කියලා. වියලි වාතයේ පීඩනය අපි ගත්තා P1 කියලා. ඒතර P1 කියලා හොයාගත්තා P ඍණ P0. P ඍණ P0 වතාවක් පරිමාව V. දැන් වියලි වාතයේ පීඩනය PT ඍණ P0 වතාවක් පරිමාව 2V. V ට V කැපිලා P ඍණ P0 සමානයි 2PT ඍණ 2P0. එතකොට 2PT කියන එක එනවා P ඍණ P0 කියලා. හරි, P ඍණ P0 නෙවෙයි P ධන P0. එතකොට අපිට ගන්න පුළුවන් PT කියන එක සමානයි P ධන P0 බෙදීම 2. PT සමානයි P ධන P0 බෙදීම 2. ඔක තමයි එන්නේ. අපි PT කියලා ගත්තේ ටෝටල් එකනේ. ටෝටල් එක තමයි PT කියලා ගත්තේ මුළු පීඩනය. හරි, හදා ගන්න ඔය විදිහට. ඕකේ, පොඩ්ඩක් ලියලා තියන්න මෙහෙම. සංතෘප්ත වාෂ්ප වලට වායු නියම යෙදිය නොහැක. එම නිසා ජල වාෂ්පයට බොයිල් නියමය යෙදිය නොහැක. නමුත් ස්ථිර වී ඇති වියලි වායු කොටසේ ස්කන්ධය නියත නිසා වියලි වාත කොටසට පමණක් බොයිල් නියමය යෙදිය හැක. ඊළඟට අපි හදමු 25. අභ්‍යන්තර අරය සිම්පල් A ද බාහිර අරය සිම්පල් B ද වන කුහර සිලින්ඩරයක් එහි අක්ෂය වටා තිරස්තලයක භ්‍රමණය වේ. අභ්‍යන්තර පෘෂ්ඨය හා ස්පර්ශව පවතින සිම්පල් M ස්කන්ධයක් පහළට ඇද නොවැටීම සඳහා සිලින්ඩරයේ භ්‍රමණය විය යුතු අවම භ්‍රමණ සංඛ්‍යාතය F නම් වස්තුව සහ සිලින්ඩරයේ ඇතුල් පෘෂ්ඨය අතර ස්ථිති ඝර්ෂණ සංගුණකය වන්නේ. අතර මේ ගාන හදන්න අපිට මේ සිලින්ඩරේ බාහිර පෘෂ්ඨය අදාළ නැහැ. බාහිර අරය ඕනිත් නැහැ. හරිද? බාහිර අරය ඕනේ නැහැ. මෙන්න මේ වගේ ඇක්සිස් එකක් වටා තමයි භ්‍රමණය වෙන්නේ. මෙන්න භ්‍රමණාක්ෂය, මෙන්න සිලින්ඩරයේ අභ්‍යන්තර පෘෂ්ඨය. සිලින්ඩරයේ අභ්‍යන්තර පෘෂ්ඨය. මේ පෘෂ්ඨය තව උඩට පහළට තියෙනවා. අපි මේ කොටසක් විතරක් හදගමු. මෙතන තියෙනවා මෙන්න මෙහෙම කුඩා සිම්පල් M ස්කන්ධයක්. හරි. ස්පර්ශ වෙලා තියෙන්නේ අපි අර බල ටික පේන්න ලකුණු කරට ඕන නිසා තමයි පරතරයක් තියලා තින්නේ. මෙයාගේ ස්කන්ධයේ සිම්පල් M. එහෙනම් අපිට බර මාක් කරගන්න පුළුවන්. කොච්චරයිද? mg. ඔන්න බර. ලිස්සන්න හදන්නේ පහළට නම් ඝර්ෂණ බලය මාක් වෙන්නේ උඩට. මෙන්න තියෙනවා ඝර්ෂණ බලය. ඝර්ෂණ බලය මම කැපිටල් F කියලා ගන්නවා. ඝර්ෂණ බලය කැපිටල් F කියලා ගන්න. ඔන්න ඝර්ෂණ බලය. ඊට පස්සේ බිත්තිය මගින් ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාව. මෙන්න බිත්තිය මගින් ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාව ඒක කැපිටල් R.
දැන් මේ සිම්පල් ms ස්කන්ධයේ ගමන් පතය අපි ලකුණු කරොත් එහෙම මේ වගේ ගමන් පතයක් තමයි මෙයාට තියෙන්නේ. ඕම ඔය වගේ පතයක තමයි යන්නේ. හරි. අපි දන්නවා වස්තුවක් වෘත්තාකාර පතයක යන්න නම් කුමන හෝ ක්‍රමයකින් කේන්ද්‍රාභිසාරී බලය සැපෙන්න ඕන. කුමන හෝ ක්‍රමයකින් කේන්ද්‍රාභිසාරී බලය සැපෙන්න ඕන. එතකොට මෙතනදී මෙයාට කේන්ද්‍රාභිසාරී බලය ලැබෙන්නේ බිත්තිය මගින් ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාවෙන්. මේ අභිලම්බ ප්‍රතික්‍රියා බලය තමයි අවශ්‍ය කේන්ද්‍රාභිසාරී බලය සපයන්නේ. ඝර්ෂණ බලය තියෙන උඩට ඒකෙන් කේන්ද්‍රයේ පැත්තට එන්නේ නැහැ. බර තියෙන්නේ පහළට ඒකෙනුත් කේන්ද්‍රයේ පැත්තට එන්නේ නැහැ. එහෙනම් කේන්ද්‍රාභිසාරී බලය සපයන්නේ කවුරු මගින්ද? අභිලම්බ ප්‍රතික්‍රියාව මගින්. හරි. වෘත්තයේ අරය මෙයාගේ අරය අපිට දීලා තිබුණා සිම්පල් A කියලා. හරි. මෙයාගේ අරය සිම්පල් A කියලා දීලා තිබුණා. හොඳයි. බලන්න හදන විදිය. M ට කේන්ද්‍රය දෙසට දාන්න F සමානයි M. කේන්ද්‍රය දෙසට. හරි. එතන කේන්ද්‍රයේ පැත්තට තියෙන බලය කවුද? කැපිටල් R. කේන්ද්‍රයේ පැත්තට තියෙන බලය කැපිටල් R. අනිත් පැත්තට බල තියෙනවද? නැහැ. මේ උඩට තියෙන බලයනුයි පහළ තියෙන බලයනුයි කේන්ද්‍රයේ පැත්තට සංරජ කරනවද? නැහැ. එහෙනම් කේන්ද්‍රයේ පැත්තට තියෙන එකම බලය R. ඒක සමානයි M වතාවක් Aට දාන්න ඕනි කේන්ද්‍රාභිසාරී ත්වරණය. හරි. කේන්ද්‍රයේ දෙසට F සමානයි මේ දානකොට Aට දාන්න ඕනි කේන්ද්‍රාභිසාරී ත්වරණය. කේන්ද්‍රාභිසාරී ත්වරණය ලියත හැකි ක්‍රම කීපයක් තියෙනවානේ. කේන්ද්‍රාභිසාරී ත්වරණයේ AR ලියන්න පුළුවන් අපිට. එකක් තමයි V වර්ගයට R. ඒක සමානයි R ඔමේගා වර්ගය. ඒක සමානයි V ඔමේගා. කොහොම ලියන්න පුළුවන්. මේ වෙලාවේ දීලා තියෙන දත්වල හැටියට R ඔමේගා වර්ගය තමයි හරියන්නේ. නේ? එහෙනම් කේන්ද්‍රාභිසාරී ත්වරණය දාන්න R ඔමේගා වර්ගය. එතකොට මේ කැපිටල් R කියන එක ලැබෙනවා M ගුණ කිරීම R කියලා කියන්නේ A ඔමේගා ලියන්න පුළුවන් 2πf මෙයාගේ වර්ගය. හරි. එහෙනම් කැපිටල් R කියන එක ලැබෙනවා 4π වර්ගය MAF වර්ගය. මෙන්න අභිලම්බ ප්‍රතික්‍රියාව. පැහැදිලි නේද? මේක අහල් තියෙන්නේ අභ්‍යන්තර පෘෂ්ඨයේ සිලින්ඩරයේ ඇතුල් පෘෂ්ඨය හා ස්ථිතික ඝර්ෂණ සංගුණකේ වань. මේ දක්වා ටික තේරුණාද? හරි. ඔන්න අපි හොයාගත්තා බිත්තිය මගින් ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාව. ඊට පස්සේ සිම්පල් M ගේ සිරස් සමතුලිතතාව සලකමු. සිරස් සමතුලිතතාව. උඩට තියෙන්නේ ඝර්ෂණ බලය, පහළට තියෙන්නේ බර. එහෙනම් මෙන්න මේ F කියන ඝර්ෂණ බලය බරට සමාන වෙන්න ඕනේ. පැහැදිලිද? හරි. මේක අපිට කියලා තිබුණා බලන්න. පහළට ඇද නොවැටීම සඳහා සිලින්ඩරයේ භ්‍රමණය විය යුතු අවම භ්‍රමණ සංඛ්‍යාතය. ඒ කියන්නේ ළමයි එහෙනම් අවම භ්‍රමණ සංඛ්‍යාතයෙන් භ්‍රමණය වෙනකොට මෙයා පහළට ලිස්සන්න ඔන්න මෙන්න අවස්ථාවේ තියෙන්නේ. ලිස්සන්න ඔන්න මෙන්න අවස්ථාවේ තියෙනවා නම් ඝර්ෂණ බලය තියෙන මොන අවස්ථාවේද? සීමාකාරී අවස්ථාවේ. පැහැදිලිනේ? ඔයාලා පුරුදු වෙන්න එපා මේ දකින හැමතැනටම ඝර්ෂණ බලයට μr දාන්න පුරුදු වෙන්න එපා. ඝර්ෂණ බලය F සමානයි μr කියලා ලියන්න පුළුවන් අවස්ථා දෙකයි තියෙන්නේ. එකක් තමයි ලිස්සන්න ඔන්න මෙන්න අවස්ථාව. එහෙම නැත්නම් ලිස්සන අවස්ථාව. නැත්නම් මේ දකින හැමතැනටම ඝර්ෂණ බලයට μr කියලා දාන්න යන්න එපා. දැන් මට මෙතන නිකන් μr කියලා දාලා හදාගෙන යන්න පුළුවන් මුකුත් විස්තර කරන්න නැතුව. හැබැයි එහෙම බෑනේ. හරිද? μr මෙතන දානවා නම් එක්කෝ මේක තියෙන්න ඕනි ලිස්සන්න ඔන්න මෙන්න අවස්ථාවේ. එහෙම නැත්නම් ලිස්සන අවස්ථාවේ තියෙන්න ඕනි. මේකේ කියලා තියෙනවා පහළට ඇද නොවැටි රැඳී පවතින්න නම් භ්‍රමණය කළ යුතු අවම සංඛ්‍යාතය F. එහෙනම් F කියන සංඛ්‍යාතයෙන් භ්‍රමණය වෙනකොට මෙයා පහළට ඇද වැටෙන්න ඔන්න මෙන්න තියෙන්නේ. ඒ කියන්නේ නම් සීමාකාරී අවස්ථාවේ තියෙන්නේ. එහෙනම් අපිට මේ F වෙනකොට μr දාන්න පුළුවන්. ඝර්ෂණ සංගුණකයේ μ අභිලම්බ ප්‍රතික්‍රියාව R සමානයි mg. μ ගුණ කිරීම R කියන එක අභිලම්බ ප්‍රතික්‍රියාව හොයාගත්තා. 4π වර්ගය F වර්ගය ma. 4π වර්ගය F වර්ගය ma සමානයි mg. m ට m කැපිලා යනවා. එහෙනම් μ කියන එක ලැබෙනවා g බෙදීම 4π වර්ගය F වර්ගය a. ඔන්න μ වල අගය. හරිද? ඇත්තටම ගත්තොත් මේ එන්නේ μs කියන එක. ඒ කියන්නේ ස්ථිතික ඝර්ෂණ සංගුණකයක් තමයි එන්නේ. μs. හරි හදාගන්න එකත්. ඊළඟට අපි කරන්න යන්නේ ප්‍රශ්නාංක 20. රූපේ පරිදි පරස්පර වර්ගඵලයේ පිළිවෙලින් 3a 2a සහ a වන
තාපසන්නායකතාව පිළිවෙලින් 3k 2k හා k වන දිග සමාන ලෝහ දඬු තුනක් ඉතා හොඳින් තාප පරිවර්ණය කර ඇත. දෙකෙලවර උෂ්ණත්ව 100 හා සෙල්සියස් අංශක 2ක් වේ නම් P හා Q දඬු සම්බන්ධ වී ඇති අතුරු මුහුණතේ උෂ්ණත්වය වන්නේ. දඬු පද්ධතිය දීලා තියෙනවා. පරිවර්ණය කරලා තියෙනවා. මේ පැත්තේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100යි. මේ පැත්තේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 2යි. මෙයාගේ තාපසන්නායකතාව 3k, මෙයාගේ 2k, මෙයාගේ k. පරස්පර වර්ගඵල දීලා තියෙනවා. මෙයාගේ 3a, ඊට පස්සේ මෙතන 2a, මෙතන a. දැන් ළමයි මේ දඬු තුන ශ්‍රේණිගත දඬු තුනක්නේ. ශ්‍රේණිගතයි නම් හැම දණ්ඩක් හරහාම තාපය ගන්න ශීඝ්‍රතා සමානයි. හරි. එතකොට දැන් මේක තුල තාපය ගන්න ශීඝ්‍රතාව q බෙදීම t නම් මේක තුල තාපය ගන්න ශීඝ්‍රතාව m q බෙදීම t ම තමයි. ශ්‍රේණිගත දණු පද්ධතියක සෑම දණ්ඩක් කරාම තාපය ගන්න ශීඝ්‍රතාව එකමයි. එහෙනම් මෙතන q බෙදීම t ම තමයි. දැන් මම ගන්නම් p හා q දණු දෙකේ පොදු අතුරු මුණතේ උෂ්ණත්වය θ කියලා. මෙතන උෂ්ණත්වය θ කියලා ගන්නවා. ඒ වගේම මෙතන උෂ්ණත්වය මේක θ1 කියලා ගන්නම්කෝ. මෙතන උෂ්ණත්වය θ2 කියලා ගන්නවා. හරි බලාගන්න. මේ පොදු අතුරු මුණතේ උෂ්ණත්වය θ1, මේ පොදු අතුරු මුණතේ උෂ්ණත්වය θ2. හරිද? PQR කියලා දණු තුන නම් කරලා දීලා තියෙනවා. මේ තියෙන්නේ P දණ්ඩ, මේ තියෙන්නේ Q දණ්ඩ, මේ තියෙන්නේ R දණ්ඩ. හොඳට බලාගන්න. දැන් තාපසන්නායකතා සමීකරණය. මතක සමීකරණය මෙන්න මේකනේ. P සමානයි KA θ1 ඍණ θ2 බෙදීම L. දැන් මෙන්න මේ P දණ්ඩේ Q දණ්ඩේ දෙකේම තාපසන්නායක ශීඝ්‍රතා සමානයිනේ. ශීඝ්‍රතා සමානයි නම් P එකමයි. එහෙනම් මෙන්න මේකත් දෙන්නට මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. එතන අපිට ලියන්න පුළුවන් 3k ගුණ කිරීම 3a ගුණ කිරීම 100 ඍණ θ1 බෙදීම L. මේක සමානයි Q දණ්ඩේ තාපය ගන්න ශීඝ්‍රතාවට. ඒක ලියන්න පුළුවන් 2k ගුණ කිරීම 2a θ1 ඍණ θ2 බෙදීම L. මෙන්න මේ kට k කැපෙනවා, aට a කැපෙනවා, lට l කැපෙනවා. 3 3 9යි. තර 900 ඍණ θ1 සමානයි 4 වතාවක් θ1 ඍණ θ2 කියලා එනවනේ. එතන මෙතන 4යි θ1 එනවනේ. ඒකට මේ ඍණ θ1 මෙහෙට ඇවිල්ලා එකතු වුණාම 5යි θ1 ඍණ 4යි θ2 සමානයි කීයද? 900යි. මේක අපි ගමු පළවෙනි ප්‍රකාශනය කියලා. මම මේ හැමෝටම තේරෙන පොදු ක්‍රමයට තමයි හදන්නේ. කෙටි ක්‍රමයක් ඔයාලගේ මාකින් එකේ දාලා තියෙනවා සමානුපාතික වලින්. ඒක තේරෙන කට්ටිය ඒක හදන්න. මම මේ පොදුවේ හදන ක්‍රමය තමයි කියලා දෙන්නේ. දැන් අපි මේ කරේ P දණ්ඩේ Q දණ්ඩේ තාපය ගන්න ශීඝ්‍රතා සමාන කරපෙකනේ. ඊළඟට මෙන්න මේ Q දණ්ඩේ R දණ්ඩේ දෙකෙත් මොකද වෙන්නේ? තාපය ගන්න ශීඝ්‍රතා සමානයි. ඊයන වෙනම් Q දණ්ඩේ ගන්න ශීඝ්‍රතාව ලියන්න පුළුවන් 2k ගුණ කිරීම 2a ගුණ කිරීම Q දණ්ඩේ උෂ්ණත්ව වෙනස වෙන්නේ θ1 ඍණ θ2 බෙදීම L. ඒක සමාන කරන R දණ්ඩේ ගන්න ශීඝ්‍රතාවට. k ගුණ කිරීම a ගුණ කිරීම θ2 ඍණ 2 බෙදීම L. k ට k, a ට a, l ට l කැපෙනවා. 4යි θ1 ඍණ 4යි θ2 සමානයි θ2 ඍණ 2. අරයත් මෙහෙට ආවන් පස්සේ 4යි θ1 ඍණ 5යි θ2 සමානයි ඍණ 2. දැන් අපිට මේ සමීකරණ දෙක සුළු කරලා θ1 කියන එක හොයාගන්න පුළුවන්. θ1 කියන එක හොයාගන්න පුළුවන්. මෙතන තියෙන්නේ 5යි θ2, මෙතන තියෙන 4යි θ2. එතකොට මෙයාව 5න් ගුණ කරලා මෙයාව 4න් ගුණ කරලා අඩු කරා නම් හරිනේ. එහෙනම් පළවෙනි සමීකරණය 5න් ගුණ කරලා ඒකෙන් අඩු කරන්න දෙවෙනි සමීකරණය ගුණ කිරීම 4. 13 වරක් 5 65යි. 65යි θ1 ඍණ මේක 4න් ගුණ කරාම 16යි θ1. මෙතන 5න් ගුණ කරාම 4500 ඍණ 4න් ගුණ කරාම 8යි ඍණ 8. 15න් 6ක් 9යි. මෙතන 5 එකක් 4යි 49 θ1 සමානයි 4508යි. θ1 කියලා කියන්නේ 4508 බෙදීම
49. ඔක් සුළු කරලා බලන්න. මේක සුළු කරලා බලන්න 92යි සෙල්සියස් අංශුව. කොහොම ගන්නත් පුළුවන්. නැත්නම් සමානුපාතික ක්‍රම වලින් විස්තරය දාලා තියෙනවා. ඒක බලලා එහෙම හදුවත් කමක් නැහැ. ඊළාට 47 හදමු. ඇදි තන්තුවක් සුමට කප්පියක් මතින් යවා සිම්පල් M ස්කන්ධයක් යට කසා ඇත. වස්තුව ජලයේ ගිල්ලූ විට තන්තුවේ මූලික තානයේ සංඛ්‍යාතයේ F1ද තෙල්වල ගිල්ලූ විට මූලික තානයේ සංඛ්‍යාතයේ F2ද වේ. වස්තුවේ ඝනත්වයේ ρ නම් මින් නිවැරදි සම්බන්ධය වන්නේ. හරි. දැන් ඉස්සෙල්ලම මම ගන්නම් මෙහෙම පොදු අවස්ථාවක් ගන්නම්කෝ. මෙන්න තියෙනවා තන්තුව කප්පියක් උඩින් ගිහිල්ලා වස්තුව ද්‍රවයක් ඇතුලේ ගිරලා තියෙනවා. වස්තුවේ ඝනත්වය ρ කියලා දීලා තියෙනවා. ද්‍රවයේ ඝනත්වය මම ගන්නම් සිග්මා කියලා. ද්‍රවයේ ඝනත්වය සිග්මා. මෙයා මූලික තාණයෙන් කම්පණය වෙන්නේ කියලා දීලා තියෙනවානේ. එහෙනම් මෙන්න මෙහෙම තමයි තරංග රටාව යන්නේ. මූලික තාණයෙන් කම්පණය වෙනවා. මේ වෙලාවේ තන්තුවේ ආපතිය කැපිටල් T කියලා ගත්තොත් මෙන්න බර තියෙනවා පහළට mg ඊට පස්සේ මෙන්න තියෙනවා උඩුකුරු තෙරපුම u. හරි බර mg උඩුකුරු තෙරපුම u. දැන් ඔයාලට සමතුලිතතාව සැලකුවොත් ලියන්න පුළුවන් T ධන u සමානයි mg T සමානයි mg ඍණ u mg ඍණ u u කියලා කියන්නේ උඩුකුරු තෙරපුම. උඩුකුරු තෙරපුම ලියන්න පුළුවන් v සිග්මා g. දැන් එතකොට මේක අපිට v කියන්නේ වස්තුවේ පරිමාව. වස්තුවේ පරිමාව ලියන්න පුළුවන්. වස්තුවේ පරිමාව ලියන්න පුළුවන් ස්කන්ධයේ බෙදීම ඝනත්වය. එතකොට mg ඍණ ස්කන්ධය m බෙදීම වස්තුවේ ඝනත්වය ρ වතාවක් සිග්මා g. වස්තුවේ පරිමාවට දැම්ම ස්කන්ධයේ බෙදීම ඝනත්වය කියලා. මෙතෙන් අපිට m බෙදීම ρ කියන m බෙදීම mg කියන එක එළියට ගන්න පුළුවන්. එතන එක ඍණ සිග්මා බෙදීම ρ. හරි. ඕක තව ටිකක් සුළු කරොත් අපිට එනවා mg වතාවක් ρ ඍණ සිග්මා බෙදීම ρ. ඔන්නාව ආතතිය. පැහැදිලිනේ? ඕක මම ගත්තේ පොදුවේ. ජලයටවත් තෙල් වලටවත් නෙවෙයි පොදුවේ ද්‍රවයක් සඳහා ආතතිය ගත්තේ. ඔයාලා දන්නවා මූලිකයේ සංඛ්‍යාතය ලියන්න පුළුවන්. මූලිකයේ සංඛ්‍යාතය F0 සමානයි 1/2L T බෙදීම M ගේ වර්ගමූලය. මේ M කියලා කියන්නේ තන්තුවේ ඒකක දිගක ස්කන්ධයේවත් රේඛීය ඝනත්වය. ඒක මම M0 කියලා ගන්නම්. නැත්නම් අර ස්කන්ධයේ සිම්පල් M එක පැටලිලා යන හින්දා. හරි. දැන් ජලය සඳහා මූලික තානයේ සංඛ්‍යාතය දීලා තියෙනවා F1 කියලා. එහෙනම් F0 වෙනුවට දාන්න F1. ජලය සඳහා මූලිකයේ සංඛ්‍යාතය F1 සමානයි 1/2L1 2L1 මූලික තානයේ සංඛ්‍යාතය L1 L2 කියලා ගන්න ඕනේ නැහැ. අවස්ථා දෙකේදීම දිගවල් සමානයි. එකම මේකනේ දීලා තියෙන්නේ. ඊතර දිගවල් සමානයි. ආතතිය ලියන්න පුළුවන් mg වතාවක් ρ කියලා කියන්නේ වස්තුවේ ඝනත්වය, සිග්මා කියන්නේ ද්‍රවයේ ඝනත්වය. දැන් ද්‍රවයේ වෙන්නේ ජලය. එහෙනම් ρ w බෙදීම ρ කියලා කියන්නේ වස්තුවේ ඝනත්වය. හරි. ඒක බෙදන්න ඕනි කාගෙන්ද? සිම්පල් m0 කිය. නැත්නම් අපි මෙහෙම කරමුකෝ. මේ බලන්න ඊට වැඩි ලේසි ක්‍රමයක් තියෙනවා. අවස්ථා දෙකේදීම එකම තන්තුව පාවිච්චි කරන්නේ ඒ නිසා තන්තුවේ රේඛීය ඝනත්වය නියතයි. අවස්ථා දෙකේදීම එකම තන්තුව පාවිච්චි කරන නිසා තන්තුවේ දිගත් නියතයි. එතකොට F0 සමානුපාතිකයි කාටද? මූල T ට. දැන් ජලය සඳහා ගත්තොත් ජලය සඳහා F0 කියන එක දීලා තියෙනවා F1 ඒක සමානුපාතිකයි TW වර්ගමූල. ඊළඟ ද්‍රවය තෙල් සඳහා තෙල් වලට අදාළව මූලික තානයේ සංඛ්‍යාතය F2 ඒක සමානයි T තෙල්. තෙල් කියන්නේ O කියලා දාන්නම්කෝ oil. හරි. දැන් අපිට මේ F1 බෙදීම F2 කියන එක ලියන්න පුළුවන් TW බෙදීම T oil ගේ වර්ගමූලය. හරිද? TW කියලා කියන්නේ mg වතාවක් ρ ඍණ
සිග්මා කියන්නේ රෝ W බෙදීම රෝ බෙදීම තෙල් වලට අදාළ ලිව්වොත් එහෙම mg වතාවක් රෝ ඍණ රෝ ඔයිල් බෙදීම රෝ මේ සම්පූර්ණ එක්කෙනාගේ වර්ගමූලය mg ට mg කැපෙනවා රෝට රෝ කැපෙනවා එතකොට ලැබෙනවා රෝ ඍණ රෝ W බෙදීම රෝ ඍණ රෝ ඔයිල් මේ සම්පූර්ණ එක්කෙනාගේ වර්ගමූලය මේක තමයි F1 බෙදීම F2 ට එන්නේ හරිද ඔයාලා මෙතරින් අර පොදු ප්‍රකාශනයක් හදාගත්තාම මේකේ මොකක් විතරද වෙනස් කරන්න තියෙන්නේ සිග්මා කියන එක විතරයි. ජලය නම් සිග්මාට දානවා රෝ W කියලා. තෙල් නම් සිග්මාට දානවා රෝ ඔයිල් කියලා. ඒක විතරයි වෙනස් කරගන්න තියෙන්නේ. හරි මේ විදිහට හදාගන්න. ඊළඟට අපි 12 හදමු. රූපේ පරිදි AB මීටර රූලක් B හිදී විවර්තනය කර C ලක්ෂයෙන් දුනු තරාදියකට සම්බන්ධ කර ඇත. AB තිරස් පිහිටීමේ පවත්වාගත් විට දුරතරාදි පාඨාංකය 0.5 කිලෝග්‍රෑම් නම් මීටර වල ස්කන්ධය කිලෝග්‍රෑම් 2ක් නම් එහි ගුරුත්ව කේන්ද්‍රයට B හි සිට ඇති දුර මේක ඒකාකාර නොවන මීටර රූලක් බව මුලින්ම තේරුම් ගන්න ඕන. මොකද මේක ඒකාකාර මීටර රූලක් නම් ගුරුත්ව කේන්ද්‍රයට තියෙන දුර අහන්න දෙයක් නැහැ. හරිද? ඒකාකාර නොවන මීටර රූලක් බව අපි තේරුම් ගත යුතුයි. මේ කෙළවරින් විවර්තනය කරලා තියෙනවා. ඔය විදිහට මෙතනින් එතන විවර්තනය කරලා තියෙනවා. මේක B. මේ පැත්තේ කෙළවර කැපිටල් A මෙතන තියෙනවා දුනු තරාදිය. තරාදි පාඨාංකය කියලා කියන්නේ බර එල්ලන කොක්කේ ආතතිය. දුනු තරාදියක පාඨාංකය කියන්නේ බර එල්ලන කොක්කේ ආතතිය. පාඨාංකය දීලා තියෙනවා කිලෝග්‍රෑම් 0.5ක්. ඒ කියන්නේ නිව්ටන් 5යි. නිව්ටන් 5යි. මෙතන එතකොට අපිට ආතතිය දාගන්න පුළුවන් නිව්ටන් 5යි. තරාදි පාඨාංකය කියන්නේ බර එල්ලන කොක්කේ ආතතිය. මීටර වලේ ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මෙතන තියෙනවා කියලා හිතමුකෝ. මේක අපිට හරිනද කියලා කියන්න බෑ. ඒකාකාර මීටර රූලක් නොවන නිසා ස්කන්ධය කිලෝග්‍රෑම් 2යි. ඒ කියන්නේ නම් නිව්ටන් 20යි. ගුරුත්ව කේන්ද්‍රයට B වල ඉඳන් තියෙන දුර මම ගන්නම් x කියලා. මේ ගාන හදන්න නම් ඔයාලට තව දත්තයක් දෙන්න ඕනේ. ඔය දීලා තියෙන දත් වලින් ගාන හදන්න බෑ. හරිද? එක දත්තයක් අඩුයි මේ රූප සරහන. මොකක්ද අඩු දත්තය? මේ A වල ඉඳන් C වලට A වල ඉඳන් C වලට තියෙන දුර දෙන්න ඕන. මෙන්න මේ දුර ඔයාලට දෙන්න ඕන සෙන්ටිමීටර 20ක් කියලා. එතලමයි මීටර රූලක් නම් සම්පූර්ණ දිග සෙන්ටිමීටර 100යිනේ. එතන මෙතන ඉඳන් මෙතන තියෙන දුර 80යි. එතකොට මේ දුර ප්‍රමාණය අපිට දාගන්න පුළුවන් කීයද? 80 ඍණ x කියලා. 80 ඍණ x. පැහැදිලිද? හරි. මෙන්න තියෙනවා විවර්තන ලක්ෂය. විවර්තන ලක්ෂයෙන් ඇතිවන ප්‍රතික්‍රියා නිශ්චිතව කියන්න බෑ. මෙතනින් ඇතිවන ප්‍රතික්‍රියා අපි දන්නේ නැහැ. මෙතනින් ඇතිවන ප්‍රතික්‍රියා දන්නේ නැති නිසා ඒවා ගානට එන එක වළක්වන්න මොකද්ද කරන්න ඕනේ? එම ලක්ෂය වටා ගුණ ගන්න ඕනේ. ඒතර මේ B වටා ගුණ ගත්තාම B ලක්ෂයෙන් එන ප්‍රතික්‍රියා ගානට ඇතුළත් වෙන එක නතර වෙනවා. එහෙනම් අපි B වටා ගුණ ගමු. දණ්ඩයේ සමතුලිතතාවට සමතුලිතතාවට B වටා දැන් මේක සමතුලිතයිනේ එහෙනම් දක්ෂිනාවර්ත ගුණය වාමාවර්ත ගුණය සමාන වෙනවා B වටා දක්ෂිනාවර්ත ගුණයක් එන්නේ T ගේ T ගුණ කිරීම ලම්බක දුර වෙන්නේ 80යි මේ ටික 20යි සම්පූර්ණ දුර 100ක් ඉන්න 80යි වාමාවර්ත ගුණයක් එන්නේ 20න් ලම්බක දුර වෙන්නේ x T කියලා කියන්නේ 5යි 5 ගුණ කිරීම 20 වරක් මෙතන එනවා 4ක් කියලා එහෙනම් 5 ගුණ කිරීම 4 සමානයි x. 5 ගුණ කිරීම 4 සමානයි x. ඒ කියන්නේ x සමානයි සෙන්ටිමීටර 20යි. ඒ කියන්නේ නම් b කෙළවරේ ඉඳන් සෙන්ටිමීටර 20ක් දුරින් තමයි ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ. පැහැදිලිද? මේක ඒකාකාර මීටර රූලක් නෙවෙයි. හරි. ඒකට ඔයාලට ඕල් එකක් දෙන්නම්. මොකද රූප සරහනේ දත්තයක් අඩු නිසා. හරි හදාගන්න. ඊළඟට අපි හදන්න යන්නේ 27. කැපිටල් A නිරීක්ෂකයෙක් පොළොව මත නිශ්චලව සිටින අතර B මිනිසෙක් සංඛ්‍යාතය 360යි හර්ට්ස් වූ නලාවක් නාද කරමින් ට්‍රොලියක් මත 30 ms ඍණයක වේගයෙන් කන්දක් දෙසට චලනය වේ. වාතයේ ධ්වනි වේගය 330ක් නම් කැපිටල් A නිරීක්ෂකයා ලබන නුගැසුම් සංඛ්‍යාතය වන්නේ. මෙතන අර ගානේ ගැටලුවක් ආවා අපිට විස්තරය තුල දීලා තියෙන්නේ සංඛ්‍යාතය 360ක් කියලා.
රූපේ මාක් කරලා තියෙන සංඛ්‍යාතය 300ක්. ඊට පස්සේ මම ඔයාලට කිව්වේ සංඛ්‍යාතය කීය කරලා හදාගන්න කියලාද? 360 කියලා දාලා හදන්න කියලා කිව්වේ. ද 300ද? 300 නේ. සංඛ්‍යාතය නම් 300 දාලා හදමු. හරි සංඛ්‍යාතය 300 දාලා හදමු. දැන් මෙන්න මේ අහගන්න B කියන්නේ ප්‍රභවය. මෙන්න ප්‍රභවයේ S. හරි ප්‍රභවය වෙන්නේ මෙතනදී කැපිටල් B. ප්‍රභවය යනවා මෙන්න මේ දිශාවට 30 ms ඍණයක වේගයෙන්. 30 ms ඍණයක වේගයෙන්. එතන මෙයාගේ සංඛ්‍යාතය 300යි හර්ට්ස්. 300යි. 300ක් නෙවෙයි ඔතන මැච් වෙන්නේ මට හිතෙන්නේ 360ම තමයි. ඔව් කැපෙනවා. මේ ඒ හින්දා මේකටත් ඔයාලට ඕල් එකක් දෙන්න වෙයි. හරිද? අපි 360 දාලා හදමු ඈ. සංඛ්‍යාතය 360ක් කියලා ගමු. හරි ඔන්න 360යි. මේ තමයි කැපිටල් A. කැපිටල් A තමයි මේ වෙලාවේ නිරීක්ෂකයා. ඔබ්සර්වර් කැපිටල් A. නිරීක්ෂකයා නිශ්චලයි. එහෙනම් UO කියන එක බිඳුවයි. නිරීක්ෂකයාගේ දෘශ්‍ය සංඛ්‍යාතය මම ගන්නම් F dash. දෘශ්‍ය සංඛ්‍යාතය F dash. හරි මේ වෙලාවේ ප්‍රභවයේ නිරීක්ෂකයාගෙන් ඉවතට යන්නේ. එහෙනම් දෘශ්‍ය සංඛ්‍යාතය අඩු වෙනවා. F dash සමානයි v ධන හෝ ඍණ UO බෙදීම v ධන හෝ ඍණ US වතාවක් F. නිරීක්ෂකයා නිශ්චලින්දා UO බිඳුවයි. එතන ඉරෙන් උඩ v. දෘශ්‍ය සංඛ්‍යාතය අඩු වෙන්න නම් ඉරෙන් යට එක්කෙනා වැඩි වෙන්න ඕන. එහෙනම් v ධන US වතාවක් සංඛ්‍යාතය F. v කියලා කියන්නේ වාතයේ ධ්වනි ප්‍රවේගය එක දීලා තියෙනවා 330යි. 330 බෙදීම 330 ධන US ප්‍රභවයේ ප්‍රවේගය 30යි. වතාවක් එළියෙන් තියෙනවා සත්‍ය සංඛ්‍යාතය ඒක 360යි. මෙතන 330යි 30යි කියන්නේ 60යි කැපිලා ගියාම පස්සේ සංඛ්‍යාතය එනවා 330ක් හර්ට්ස්. මෙන්න සංඛ්‍යාතය 330යි හර්ට්ස්. ඔය තමයි කැපිටල් A කියන නිරීක්ෂකයාට ඇහෙන හඬේ සංඛ්‍යාතය. දැන් ළමයි මෙයා මෙහිම මේ පැත්තට එනකොට මෙන්න තියෙනවා කන්ද. ඔබ දැන් කන්ද තියෙනවානේ. කන්දේ ඉන්නවා නිරීක්ෂකයෙක් කියලා හිතන්න. මෙන්න මෙතන ඉන්නවා නිරීක්ෂකයෙක්. ඔව්. හරි ඔන්න නිරීක්ෂකයෙක්. කන්දේ ඉන්න නිරීක්ෂකයාට ඇහෙන සංඛ්‍යාතය මම ගන්නම් F double dash කියලා. කන්දේ ඉන්න නිරීක්ෂකයාට ඇහෙන සංඛ්‍යාතය තමයි F double dash. එතන මෙන්න නිරීක්ෂකයා ප්‍රභවයේ එන්නේ නිරීක්ෂකයා දෙසට. පැහැදිලිනේ? එතකොට එහෙනම් අපිට ලියන්න පුළුවන් මෙන්න මේ නිරීක්ෂකයාට අදාළව ගත්තොත් F dash සමානයි v ධන හෝ ඍණ UO බෙදීම v ධන හෝ ඍණ US වතාවක් F. මෙතනදිත් නිරීක්ෂකයා නිශ්චලයි. ප්‍රභවය තමන්ගේ දෙසට වෙන නිසා දෘශ්‍ය සංඛ්‍යාතය වැඩි වෙන්න ඕනි. දෘශ්‍ය සංඛ්‍යාතය වැඩි වෙන්න නම් ඉරෙන් යට එක්කෙනා අඩු වෙන්න ඕනි. එතනනේ v ඍණ US වතාවක් සංඛ්‍යාතය F. v කියලා කියන්නේ 330යි. v කියන්නේ 330යි ඍණ US ප්‍රභවයේ ප්‍රවේගය 30යි. සංඛ්‍යාතය අපිට දීලා තියෙනවා 360ක් කියලා. ඒතර 330 බෙදීම මේක සුළු කරාම 300යි. ගුණ කිරීම 360. බිංදු දෙකට බිංදු දෙක කැපිලා යනවා. 3 වරක් 11යි. 11 ගුණ කිරීම 36. 11 සරක් 6 66යි. 11 සරක් 33 39යි. 396යි හර්ට්ස්. දැන් ඔන්න ඔය ගිහිල්ලා මෙතනින් පිටවන දැන් අහගන්න පැහැදිලි කිරීම. හරි. මේ ප්‍රභවයෙන් පිටවන එක හඬක් මෙතනට ඇවිල්ලා කැපිටල් A ට ඇහෙනවා. එක හඬක් මෙතනින් ඇවිල්ලා කැපිටල් A ට ඇහෙනවා. තව හඬක් මොකද වෙන්නේ? මෙතනින් මේ පැත්තට ගිහිල්ලා මේ කඳු ශිඛරයේ වැදිලා පරාවර්තනය වෙලා ආපස්සට ඇවිල්ලා මෙන්න මේ කැපිටල් A ට ඇහෙනවා. පැහැදිලිද? මෙතනින් මේ යන තරංගය පිට වෙන්නේ 360න් වුණාට මෙතනට ගිහලා වදින්නේ F double dash වලින්. පරාවර්තනයේදී සංඛ්‍යාතය වෙනස් වෙන්නේ නැහැ. වදින්නේ F double dash වලින් නම් පරාවර්තනය වෙන්නේ මොකෙන්මද? F double dash වලින්ම තමයි.
දැන් බලන්න පරාවර්තක පෘෂ්ඨය සහ නිරීක්ෂකයා අතර සාපේක්ෂ චලිතයක් නැහැ. පරාවර්තක පෘෂ්ඨය සහ නිරීක්ෂකයා අතර සාපේක්ෂ චලිතයක් නැති නිසා මේ පරාවර්තනය වන හඬ එම සංඛ්‍යාතයෙන්ම මෙයාට ඇහෙනවා. එම සංඛ්‍යාතයෙන්ම ඇහෙනවා. එහෙනම් මෙතන ළඟා වෙන්නේ f double dash වලින්ම තමයි. පැහැදිලිනේ? එහෙනම් මිනිසාට ශ්‍රවණය වන සංඛ්‍යාත මිනිසාට ශ්‍රවණය වන සංඛ්‍යාත මිනිසාට ශ්‍රවණය වන සංඛ්‍යාත දෙකයි f dash f double dash. එහෙනම් මිනිසාට අපෙන් අහලා තියෙන්නේ මොකද්ද? නුගැසුම් සංඛ්‍යාතය. කැපිටල් A ට ශ්‍රවණය වන නුගැසුම් සංඛ්‍යාතය. නුගැසුම් සංඛ්‍යාතය කියන්නේ මොකද්ද? සංඛ්‍යාත අතර වෙනස. f dash කියන එක අපි දන්නවා 330යි මේක 396යි. එහෙනම් වෙනස ගන්න 396න් 330 අඩු කරන්න. 9න් 3ක් ගියාම 3යි එහෙනම් 36යි හර්ට්ස්. ඔන්න නුගැසුම් සංඛ්‍යාතය. 66 හර්ට්ස්. ඔන්න ඕක තමයි හදාගන්න. හරි හදාගන්න. මේකේ පොඩ්ඩක් යටින් ලියලා තියන්න පැහැදිලි කිරීමක්. අන්ද සහ කැපිටල් A මිනිසා අතර සාපේක්ෂ චලිතයක් නොමැති නිසා කන්දෙන් පරාවර්තනය වන සංඛ්‍යාතය ඒ ආකාරයෙන්ම මිනිසාට ශ්‍රවණය වේ. ඒ ආකාරයෙන්ම මිනිසාට ශ්‍රවණය වේ. අලුත් ඡේදයකින් ලියන්න. තරංග පරාවර්තනයේදී සංඛ්‍යාතය වෙනස් නොවේ. තරංග පරාවර්තනයේදී සංඛ්‍යාතය වෙනස් නොවේ. එම නිසා කන්දෙහි වදින තරංගයේ සංඛ්‍යාතය f double dash නම් කන්දෙහි වදින තරංගයේ සංඛ්‍යාතය f double dash නම් කන්දෙන් පරාවර්තනය වන සංඛ්‍යාතයද f double dashම වේ. f double dashම වේ. හරි 22 බලමුකෝ එහෙනම් ඉස්සෙල්ලා. වෘත්තාකාර ජල ටැංකියක පතුලේ ඕ ලක්ෂාකාර බල්බයක් ඇත. බල්බය සමමිතිකව පවතින අතර බල්බයට හරි කෙලින් ඉහළින් බැලූ විට ජලයේ මතුපිට පෘෂ්ඨය වෘත්තාකාර ආලෝක ලපයක් දිස්වේ. ජල මට්ටමේ උස සිම්පල් h1 සිට h2 දක්වා වැඩි කළ විට පෙනෙන වෘත්තාකාර ආලෝක ලපයේ වර්ගඵලය වැඩිවීම වන්නේ. හරි. දැන් බලන්න මේ මෙන්න මෙහෙම පතුලේ මෙහෙම ජල බඳුනක් තියෙනවායි කියලා කියනවනේ. මෙන්න ජල බඳුන මේ කාන්ට විතර මේකේ ජලය පුරවලා තියෙනවා. එතන මේ තමයි ආලෝක ලපය නැත්නම් ආලෝක බල්බය. ඒක අපිට O කියලා දීලා තියෙනවා. දැන් මෙතන යන ආලෝක කිරණ ගත්තොත් මෙන්න මෙහෙම ජල පෘෂ්ඨයට ලම්බකව ගමන් කරන කිරණය. ජල පෘෂ්ඨයට ලම්බකව ගමන් කරන කිරණය කිසිදු අපගමනයකින් තොරව ගමන් කරනවා. ජල පෘෂ්ඨයට ලම්බකව ගමන් කරන කිරණය ওই විදිහට ගමන් කරනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම යන කිරණය මෙහෙම යන ආනත කිරණයක් ගත්තොත් ඒක මෙහෙම යනවා. මේ විදිහට යන කිරණයක් ගත්තොත් තව ටිකක් ඇන්ගල් වෙලා මෙහෙම යනවා. මෙන්න මෙහෙම යන කිරණයක් ගත්තොත් එහෙම එයා හරියටම පෘෂ්ඨය ඔස්සේ ගමන් කරනවා. පෘෂ්ඨය ඔස්සේ ගමන් කරනවා. පෘෂ්ඨය ඔස්සේ ගමන් කරන නම් මෙතන මේ පතන කෝණය අවදි කෝණයට සමාන වෙනවා. මේ පැත්තෙත් එහෙම තමයි. මෙන්න මෙහෙම අවදි කෝණයෙන් පතනය වන කිරණය තියෙනවනේ. ඒ අවදි කෝණයෙන් පතනය වන කිරණය යන්නේ පෘෂ්ඨය ඔස්සේ. මෙන්න C. එතකොට බලන්න මෙන්න මේ සීමාව හරහා විතරයි ආලෝකය එළියට එන්නේ. ওই සීමාව හරහා විතරයි ආලෝකය එළියට එන්නේ. ওই සීමාවට මේ පැත්තෙන් පතනය වුණොත් එහෙම මෙතන තව චුට්ටක් වම් පැත්තෙන් කිරණයක් පත් වුණොත් එහෙම ඒක මොනවා වෙනවද? පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට භාජනය වෙනවා. එහෙනම් මෙන්න මේ සීමාව හරහා විතරයි ආලෝකය එළියට එන්නේ.
අපිට ඕනි මේකේ මෙන්න මේ කැපිටල් R කියන අරය හොයාගන්න. හරි කැපිටල් R කියන අරය හොයාගන්න ඕන. මේ ඇන්ගල් එක C නම් මෙතනත් මොකද වෙන්නේ C. පොරවලා තියෙන ජලයේ උස මම ගන්නම් සිම්පල් h කියලා. දැන් ඔයාලට ලියන්න පුළුවන් tan C කියන එක සම්පපාදයේ කැපිටල් R බෙදීම බද්ධ පාදයේ h. එහෙනම් tan C කියන එක ලියන්න පුළුවන්. ඔයාලට දීලා තියෙනවා වර්තනාංකය, ජලයේ වර්තනාංකය n කියලා. වර්තනාංකය දීලා තියෙනවා n. වර්තනාංකය n. එහෙමනම් sin C කියන එක ලියන්න පුළුවන්. sin C. ඒ කියන්නේ අවදි කෝණය. කොහොමද ලියන්නේ? n විරල බෙදීම n ගහන. විරල මාධ්‍යයේ වර්තනාංකය බෙදන්න ඕන ගහනතර මාධ්‍යයේ වර්තනාංකය. විරල මාධ්‍ය කියන්නේ වාතය. වාතයේ වර්තනාංකය 1යි. ගහනතර මාධ්‍ය වෙන්නේ ජලය. ජලයේ වර්තනාංකය n. මේ තමයි sin C. sin C දන්නව නම් දැන් අපිට ත්‍රිකෝණික ත්‍රිකෝණයක දාගන්න පුළුවන්. ත්‍රිකෝණික ත්‍රිකෝණයක දාගන්න පුළුවන්. මෙතන කෝණය C කියලා ගත්තොත් sin කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම කරණයනේ. සම්මුඛ පාදයේ 1යි නම් කරණය කීයක් වෙන්න ඕනද? n වෙන්න ඕන. ඒ අනුව එනම් මෙතනට එනවා n වර්ගයේ ඍණ 1 වර්ගමූලය. පැහැදිලිද? දැන් tan c ට ආදේශ කරන්න. tan c කියන්නේ සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදය. සම්මුඛ පාදයේ 1යි බද්ධ පාදයේ n වර්ගයේ ඍණ 1 වර්ගමූලය. මේක සමානයි කැපිටල් R බෙදීම සිම්පල් h. එහෙමනම් කැපිටල් R සමානයි h බෙදීම n වර්ගය ඍණ 1 වර්ගමූලය. හරි ඔන්න කැපිටල් R. ඔය තමයි වෘත්තය ආරය. දැන් ඔයාලට පේනවා මේ h වලගේ වෙනස් කරනකොට R වලගේ වෙනස් වෙනවා. h වලගේ h1 ඉඳන් h2 දක්වා වෙනස් කරනකොට වර්ගඵලයේ වැඩි වෙන ප්‍රමාණය තමයි අහන්නේ. එහෙනම් වර්ගඵලයේ වැඩි වීම වර්ගඵලය ලියන්න පුළුවන් අපිට වර්ගඵලය කියලා කියන්නේ pi capital R වර්ගය. එහෙනම් වර්ගඵල වැඩිවීම කියන්නේ phi R2 වර්ගය ඍණ R1 වර්ගය. phi R2 වර්ගය ඍණ R1 වර්ගය. දැන් R2 වර්ගය ගන්නකොට R2 වර්ගය කියලා කියන්නේ h2 වර්ගය බෙදීම මෙයා වර්ග වුණාම වර්ගමූලය අයින් වෙනවා. n වර්ගය ඍණ 1. ඒකෙන් අඩු කරනවා R1 වර්ගය. ඒ කියන්නේ h1 වර්ගය බෙදීම n වර්ගය ඍණ 1. මේකෙන් අපිට කවුද පොදුවේ එළියට ගන්න පුළුවන්? n වර්ගය ඍණ 1 එළියට ගන්න පුළුවන් නේ. එහෙනම් h2 වර්ගය ඍණ h1 වර්ගය වතාවක් 5 බෙදීම යට තියෙනවා n වර්ගය ඍණ 1. මෙන්න මේක තමයි වර්ගඵල වැඩි වීම. පැහැදිලිනේ? අරය හොයාගත්තා. ඊට පස්සේ වර්ගඵල විතර ගන්න පුළුවන්. හරිද? ඊළඟට අපි හදන්න යන්නේ 17. 17 වෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් වෙනස් කරගන්න තියෙනවා. 17 වෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ මේ 4 වෙනි තත්පරයේදී වැටුණු උස බෙදීම මුළු තත්පර 5 තුල වැටුණු උසනේ. ඒක 4 වෙනි තත්පරයේදී වැටුණු උස නෙවෙයි 5 වෙනි තත්පරයේදී වැටුණු උස කියලා හදාගන්න. උස ගොඩනැගිල්ලක සිට ගලක් නිසලතාවයේ සිට දිගින් දිගටම ගුරුත්වජ ත්වරණයෙන් පහළට වැටේ. හරි මෙන්න නිසලතාවයේ සිට ගුරුත්වජ ත්වරණයෙන් පහළට වැටෙනවා කියලා කියන්නේ. මෙයා වැටෙන්නේ පහළට ගුරුත්වජ ත්වරණයෙන්. පස්වන තත්පරයේදී වැටෙන උස. මෙතන t සමානයි 0 කියලා ගමුකෝ. මෙතනට එනකොට ළමයි මෙතනට එනකොට තත්පර 4ක් ඉවරයි කියලා හිතන්න. තත්පර 4ක් ඉවරයි. 4ක් ඉවරයි නම් ඊළඟට පටන් ගන්න තියෙන කීවෙනි තත්පරයේද? 5 වෙනි තත්පරය. මෙතනට එනකොට ඔන්න දැන් තත්පර 5ක් ඉවරයි කියලා හිතන්න. එහෙනම් මෙන්න මේක තමයි 5 වන තත්පරය තුල චලිතය. මේක තමයි 5 වන තත්පරය තුල චලිතය. මෙතනට එනකොට 4ක් ඉවරයි. එහෙනම් ඊළඟට මෙයා යන්නේ 5 වෙනි තත්පරයට. මෙතන එනකොට 5ක් ඉවරයි. එහෙනම් මේක තමයි 5 වන තත්පරය තුල චලිතය. මෙතන මම ගන්නම් කැපිටල් A කියලා, මෙතන ගන්නම් B කියලා, මෙතන ගන්නම් C. හරිද? දැන් ළමයි මේ B වලදී වේගය මම V කියලා ගන්නම්කෝ. B වලදී වේගය V කියලා ගත්තා. දැන් A සිට B දක්වා දාන්න V සමානයි U ධන AT. එතන V කියන එක ලියන්න පුළුවන්
ආරම්භක ප්‍රවේගයේ 0යි ත්වරණය 10යි මේ A ඉඳන් B දක්වානේ. ඒතර කාලය තත්පර 4යි. එහෙනම් v සමානයි 40යි ms ඍණ 1යි. දැන් මෙතන 40යි නම් ඔයාලට කෙලින්ම කියන්න පුළුවන් මෙතන ප්‍රවේගය කීයක් වෙන්න ඕනේද? 50යි ms ඍණ 1ක් වෙන්න ඕනේ. ඇයි ගුරුත්වජ ත්වරණය ඉන්නේ වැටෙන්නේ. එහෙනම් හැම තත්පරයක් ගානෙම ප්‍රවේගය 10 ගානේ වැඩි වෙනවා. එහෙනම් මෙතන 40යි නම් තත්පරයක් ගත වෙනකොට මෙතන එනකොට 50යි. පස්වන තත්පරය තුල චලිතය විස්ථාපනය මම ගන්නම් s කියලා. පස්වන තත්පරය තුල චලිතයේ විස්ථාපනය s කියලා ගන්නම්. මේ s කියන එක අපිට ලියන්න පුළුවන් s කියලා කියන්නේ u ධන v බෙදීම 2 වතාවක් t. කොතන ඉඳන් කොතනද මේ දාන්නේ? b ඉඳන් c දක්වා චලිතය. b ඉඳන් c දක්වා චලිතයේ විස්ථාපනය තමයි s. ඒක හොයාගන්න පුළුවන් මේ සූත්‍රයෙන්. b ඉඳන් c දක්වා චලිතයේ ආරම්භක ප්‍රවේගය v. v කියන්නේ 40යි. එහෙනම් 40 ධන 50 බෙදීම 2 කාලය තත්පර 1යි. එතන එනවා 45යි මීටර. ඔන්න එහෙනම් පස්වන තත්පරය තුල විස්ථාපනය මීටර 45යි. ඊළඟට අහන්නේ සම්පූර්ණ තත්පර පහ තුල විස්ථාපනය. සම්පූර්ණ තත්පර පහ තුල විස්ථාපනය වෙන්න පුළුවන් A ඉඳන් C දක්වා දාන්න S සමානයි U ධන V බෙදීම 2 වතාවක් t. ආරම්භක ප්‍රවේගයේ 0යි අවසාන ප්‍රවේගයේ 50යි බෙදීම 2 කාලය තත්පර 5යි. 25 5 125යි මීටර. අපෙන් අහන්නේ පස්වන තත්පරය තුල වැටුණු උස බෙදීම මුළු උස. පහවන තත්පරයේදී වැටුණු උස බෙදීම වැටුණු මුළු උස. පහවන තත්පරයේදී වැටුණු උස 45යි මුළු උස 125යි. පස්සරක් 9යි පස්සරක් 25යි. එතන එනවා 9 බෙදීම 25ක් කියලා. ඔය තමයි උත්තරේ. හරි ඊළඟ 31 හදමු. ඒකාකාර ලෙස ආරෝපිත ඒකීය දිගක ආරෝපණය කිව්වන අපරිමිත දිගති ඍජු සන්නායකයක සිට සිම්පල් r දුරින් පිහිට ලක්ෂයක විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාව වන්නේ. මෙන්න මෙහෙම ළමයි අපරිමිත දිගති ඍජු සන්නායකයක් තියෙනවා. මේක අපරිමිත දිගති ඍජු සන්නායකයක්. අපරිමිත දිග නිසා උඩිනුයි යටිනුයි මෙහෙම කඩේට දාන්න. මේකේ ආරෝපණ පැතිරලා තියෙන්නේ මේ විදිහට. මෙන්න ආරෝපණ පැතිරීම. මේ තමයි ආරෝපණ පැතිරීම. බල රේඛා ව්‍යාප්තිය ගත්තොත් එහෙම මෙන්න මෙහිමයි බල රේඛා ව්‍යාප්ත වෙන්නේ. ධන ආරෝපණ නිසා බල රේඛා පිට වෙනවා. මේක මම තීරි පන්තියේ ඔප්පු කරපු එකක්. ඔප්පු කරාට පස්සේ ලැබිච්ච අවසාන ප්‍රතිඵලය මතකයි නම් ආපහු ඔප්පු කිරීම කරන්න අවශ්‍ය නැහැ. කෙලින්ම උත්තරේ ගන්න පුළුවන්. හරිද? දැන් අපෙන් අහන්නේ ආර්දුරකදී ක්ෂේත්‍ර තීව්‍රතාව. ආර්දුරකදී ක්ෂේත්‍ර තීව්‍රතාව ඒ කියන්නේ මෙන්න මෙහෙම අපි ගත්තොත් ආර්දුරක් මේ ආර්දුරකදී ක්ෂේත්‍ර තීව්‍රතාව කැපිටල් E වලගේ තමයි අහන්නේ. ඕක හොයාගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට ගවුස් පෘෂ්ඨයක් ඇඳගන්න. ගවුස් පෘෂ්ඨයක් ඇඳගන්න. මෙතනදී අපි අඳින ගවුස් පෘෂ්ඨය සිලින්ඩරාකාර ගවුස් පෘෂ්ඨයක්. මෙන්න අපි අඳින ගවුස් පෘෂ්ඨය මේක සිලින්ඩරාකාර ගවුස් පෘෂ්ඨයක්. හරි. අපි ගමු ගවුස් පෘෂ්ඨයේ දිග සිම්පල් L කියලා. මේ ගවුස් පෘෂ්ඨයේ දිග සිම්පල් L කියලා ගමු. දැන් මතකද හොයන විදිය ඉස්සෙල්ලම අපි ලියන්න ඕනේ ගවුස් පෘෂ්ඨය තුල සඵල ආරෝපණය. ගවුස් පෘෂ්ඨය තුල ඇති සඵල ආරෝපණය. සඵල ආරෝපණය කොහොමද ගන්නෙ? ඒකක දිගක ආරෝපණය දීලා තියෙනවා q කියලානේ. ඒකක දිගක ආරෝපණය q. මේ කම්බියේ ඒකක දිගක ආරෝපණය q අපි කොච්චර දිගක් සලකනවද? l දිගක්. එහෙනම් ගවුස් පෘෂ්ඨය තුල ඇති ආරෝපණය වෙන්නේ q ගුණ කිරීම l. ඊට පස්සේ බල රේඛාවලට ලම්බක බල රේඛාවලට ලම්බක ගවුස් පෘෂ්ඨ වර්ගඵලය. බල රේඛාවලට ලම්බක ගවුස් පෘෂ්ඨ වර්ගඵලය.
දැන් මේ බල රේඛා යන්නේ සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨය හරහානේ. එහෙනම් බල රේඛාවට ලම්බක ගාස් පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ මේ සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය. වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය ලියන්න පුළුවන් 2πr L. හරි. දැන් මොකද කරන්නේ? E ගුණ කිරීම A සමානයි Q බෙදීම එප්සයිලන් නෝට්. මොකද්ද මෙතන කැපිටල් A කියන්නේ? බල රේඛාවලට ලම්බක ගාස් පෘෂ්ඨ වර්ගඵලය. Q කියන්නේ මොකද්ද? ගාස් පෘෂ්ඨය තුල ඇති සඵල ආරෝපණය. එහෙනම් E ගුණ කිරීම A ට ආදේශ කරන 2πr L. Q ට ආදේශ කරන Q ගුණ කිරීම L බෙදීම එප්සයිලන් නෝට්. මේ බලන්න මේ L ට L කැපිලා යනවා. එහෙනම් E සමානයි Q බෙදීම 2π එප්සයිලන් නෝට් R. ඔන්න ඔක තමයි E වල අගය. E ලැබෙන්නේ ඔය විදියට. එකක් හදාගන්න. හරි අපි 13 බලමු. හරි බලගන්න. රූපේ පරිදි හරස්කඩ වර්ගඵලය වෙනස් නල පද්ධතියක් තුලින් අනාකූල අනවරත වාත ප්‍රවාහයක් ගලා යයි. වාත ප්‍රවාහයේ දුෂ්‍රාවී බල නොසලකා හැරිය හැක. PQ හා R සිරස් නලවලට ඉහළින් කුඩා පිම්පොම් බෝල 3ක් තබා ඇත. පිම්පොම් බෝල කියන්නේ සැහැල්ලු බෝල. වාතයේ ගලා යන විට එම පිම්පොම් බෝල ඉහළට පොළා පනින උසවල් අතර අසමානතාවට මහාන. මෙහෙම පිම්පොම් බෝල 3ක් තියලා තියෙනවා. මෙතන එකයි මෙතන එකයි මෙතන එකයි. තමයි මෙතනින් වාතය යන වේගය v1 කියලා ගත්තොත් මෙතනින් යන වේගය v2 කියලා ගත්තොත් මෙතනින් යන වේගය v3 කියලා ගත්තොත් ඔයාලා දන්නවා හරස්කඩ වර්ගඵලය අඩු වෙනකොට වේගය වැඩි. හරස්කඩ වර්ගඵලය අඩු වෙන වේගය වැඩි. එහෙනම් v1ට වඩා v2 කියන එක වැඩි. ඊටත් වඩා v3 කියන එක වැඩි. වේගය වැඩි වෙනකොට පීඩනය මොකද වෙන්නේ? අඩු වෙනවා. වේගය වැඩි තැන පීඩනය අඩුයි. එහෙනම් වේගය වැඩිම මෙතන, එතන තමයි අඩුම පීඩනය. P3 අඩුම, ඊට පස්සේ P2 වැඩිම පීඩනයේ තියෙන P1. පීඩනය වැඩිම කියලා කියන්නේ මේ පිම්පොම් බෝලය මත වැඩි බලයක් උඩට යදෙනවා. පීඩනය වැඩි කියලා කියන්නේ මේ බෝලය මත වැඩි බලයක් උඩට යදෙනවා. එහෙනම් පීඩනය වැඩිම තැන තමයි වැඩිම උසකට බෝලය පොළා පනින්නේ. පැහැදිලිනේ? පීඩනය වැඩි කියලා කියන්නේ බෝලය මත වැඩි බලයක් ඇති වෙනවා. ඒ කියන්නේ වැඩි උසකට පොළා පනිනවා. හරි. එහෙනම් අපිට ලියන්න පුළුවන් මේ තුන්දෙනාව නම් කරලා තියෙනවා PQR කියලා. PQR පීඩනය වැඩිම P1 කියන එක. එහෙනම් එතන තමයි වැඩිම උස. HP විශාලයි, HQ විශාලයි, HR මෙහෙම තමයි ඉහළ යන උසවල් අතර අසමානතාවය එන්නේ. හරි. හොඳයි. හදාගන්න. ඒකට අපි පැහැදිලි කිරීමක් ලියාගමු. හරි. ඒකට ලියන්න මෙහෙම. හරස්කඩ වර්ගඵලය අඩුවන විට වේගය වැඩි වේ. හරස්කඩ වර්ගඵලය අඩුවන විට වේගය වැඩි වේ. හරස්කඩ වර්ගඵලය අඩුවන විට වේගය වැඩි වේ. එකම තිරස් මට්ටමේ පිහිටි ලක්ෂ්‍ය සලකන නිසා එකම තිරස් මට්ටමේ පිහිටි ලක්ෂ්‍ය සලකන නිසා එකම තිරස් මට්ටමේ පිහිටි ලක්ෂ්‍ය සලකන නිසා වේගය වැඩි තැන පීඩනය අඩුය. වේගය වැඩි තැන පීඩනය අඩුය. වේගය වැඩි තැන පීඩනය අඩුය. හරි. අලුත් ඡේදයකින් යන්න. පීඩනය වැඩි ස්ථානවලදී පීඩනය වැඩි ස්ථානවලදී පීඩනය වැඩි ස්ථානවලදී බෝලය මත වැඩි බලයක් යෙදෙන නිසා බෝලය මත වැඩි බලයක් යෙදෙන නිසා බෝලය මත වැඩි බලයක් යෙදෙන නිසා වැඩි උසකට ඉහළ යයි. වැඩි උසකට ඉහළ යයි. වැඩි උසකට ඉහළ යයි. හරි. ඊළඟ ප්‍රශ්නාංක 24 බලමු.
ප්‍රශ්නාංක 24 නියත ශ්‍රමතාවයෙන් ක්‍රියා කරන යන්ත්‍රයක් අසල යන්ත්‍රයට මීටර 2ක් දුරින් සිටින මිනිසෙක් 70 ඩෙසිබල් තීව්‍රතා මට්ටමක් ලබා ගනී. මේ තමයි යන්ත්‍රය. යන්ත්‍රය එහෙමත් නැත්නම් ප්‍රභවය. එයාගේ ඉඳන් මීටර 2ක් දුරින් සිටින මිනිහෙක්. මෙයාගේ ඉඳන් මීටර 2ක් දුරින්. 2ක් දුරින් ඉන්න එක්කෙනෙක් ලබා ගන්නවලු ඩෙසිබල් 70ක තීව්‍රතා මට්ටමක්. ඩෙසිබල් 70ක තීව්‍රතා මට්ටමක්. ඔහු තවත් මීටර 3ක් යන්ත්‍රයෙන් ඉවතට ගමන් කළේ නම් තවත් මීටර 3ක් ගියොත් එහෙම දැන් මෙයා ඉන්නේ මීටර 5ක් දුරින්. ඒතර මම මේක මේ වගේ ඇඳ ගන්නම් ඈ. යන්නේ මෙතන ඉඳන් ඉවතට කොහොමුණත් ඉන්න ඕනේ මීටර 5ක් දුරින්නේ. යන්නේ මෙතන ඉඳන් ඉවතට. ඒතර ඉන්නේ මීටර 5ක් දුරින්. අපි මේක මෙතන මාදින්න නැතුව මෙතන ඇඳලා ප්‍රශ්නයක් නැහැ. කොතන ඇඳත් එකම දුරනේ. ඒතර මෙන්න මීටර 5ක්. හරි. ඉවතට ගමන් කළේ නම් නව ධ්වනි තීව්‍රතා මට්ටම වන්නේ. හරි. නව ධ්වනි තීව්‍රතා මට්ටම වන්නේ. මෙතනදී ධ්වනි තීව්‍රතා මට්ටම තමයි අපෙන් අහලා තියෙන්නේ. ඔයාලා දන්නවා මෙහෙම සූත්‍රයක් නේ. තීව්‍රතාව I කියන එක ලියන්න පුළුවන් P බෙදීම 4යි R ගේ වර්ගය. එතන මෙතන හිටියත් ප්‍රභවයේ තීව්‍රතාව ප්‍රභවයේ ශ්‍රමතාව එකමයි. ශ්‍රමතාව එකමයි 4යි 5 කියන එක එකමයි. එහෙමනම් I සමානුපාතිකයි 1යට R ගේ වර්ගය. එයාම එහෙනම් අපිට I2 බෙදීම I1 කියන එක ලියන්න පුළුවන් R1 බෙදීම R2 ගේ වර්ගය. මේ දෙක අතරින් ප්‍රතිලෝම. ප්‍රතිලෝම නම් 2 බෙදීම 1 සමාන වෙන්නේ 1 බෙදීම 2ට. උඩ යන මාර්ගය. පැහැදිලි? මේක මම ගන්නම් R1 මේක R2 මෙතන I1 මෙතන I2. R1 කියලා කියන්නේ 2යි R2 කියලා කියන්නේ 5යි. මෙයාගේ සම්පූර්ණ වර්ගය. දැන් අපෙන් අහන්නේ මේ නව තීව්‍රතාව කොච්චරද කියලා. I1 බෙදීම I2 සමානයි 5 බෙදීම 2 සම්පූර්ණ වර්ගය. එතකොට β1 ඍණ β2 කියන එක ලියන්න පුළුවන් 10යි ලඝු 10 පාදයට I1 බෙදීම I2. β1 කියලා කියන්නේ 70යි. β2 තමයි හොයන්න තියෙන්නේ. 10යි ලඝු 10 පාදයට I1 බෙදීම I2 කියන්නේ 2.5 වර්ගය. මේ වර්ගය එනවා ඉස්සරහට. එහෙනම් 70 ඍණ β2 සමානයි 20යි ලඝු 10 පාදයට 2.5. ලඝු 10 පාදයට 2.5 කියන එක දීලා තියෙනවා. 0.4යි. එහෙනම් 70 ඍණ β2 සමානයි 20 ගුණ කිරීම 0.4. β2 සමානයි 70 ඍණ 4 2 8යි. ඒ කියන්නේ 62යි ඩෙසිබල්. ඩෙසිබල් 62යි. හරි එකක් හදාගන්න. ඊළඟට 15 බලන්න. සුමට තිරස් මේසයක් මත සැහැල්ලු සර්පිල දුන්නක් කෙළවරක් තිරස්ස සම්බන්ධ කර රූපයේ පරිදි අනෙක් කෙළවරට කිව් ආරෝපණයක් ලබා දී ඇත. දැන් ඒට සිම්පල් x දුරකින් පිහිටි b ලක්ෂයේ තවත් කිව් ආරෝපණයක් ලැබූ විට දුන්න සිම්පල් x දුරක් සම්පීඩනය විය. දුන්නේ ගබඩා වී ඇති ප්‍රත්‍යාස්ත විභව ශක්තිය වන්නේ. හරි. ඉස්සෙල්ලාම අපිට කියන්නේ මෙන්න මේ දුන්නේ අග කෙළවරට කිව් ආරෝපණයක් සම්බන්ධ කරනවා කියලා විතරයි. මෙන්න Q කියන ආරෝපණය. ධන කැපිටල් Q. එතන ඉඳන් x දුරකින් තමයි b කියන ලක්ෂය තියෙන්නේ. මෙයාගේ ඉඳන් x දුරකින් මෙන්න තියෙනවා b කියන ලක්ෂය. දැන් ওই b වලත් තියෙනවලු කැපිටල් Q ආරෝපණයක්. ඒ මෙන්න මේ දුර ප්‍රමාණය x. හරිද? b ස්ථානයේ Q ආරෝපණයක් තියපු ගමන්ම ඇතිවන විකර්ෂණ බලය නිසා මේ පැත්තේ තියෙන Q පිටිපස්සට තල්ලු වෙනවා. දැන් එතකොට Q තියෙන්නේ මෙන්න මේ හරිය. ওই හරිය තමයි Q තියෙන්නේ. මෙතන තමයි කැපිටල් A. මෙතන තමයි B. දැන් මෙතනත් එතකොට Q ආරෝපණයක් තියලා තියෙන්නේ. මෙතන ඉඳන් මෙයා තල්ලු වෙනවා x දුරක් මේ පැත්තට.
x දුරක් තල්ලු වුණා නම් මේ හරිය තමයි දැන් තියෙන්නේ. දාන්න කිව්වා. මේ දුර ප්‍රමාණයත් x. මේ දුර ප්‍රමාණයත් එතකොට x. දැන් මෙතන මේ දුන්න සමතුලිතව තියෙනවනේ. සමතුලිතව තියෙනවා මොකද වෙන්න ඕනේ? ආරෝපණ මගින් ඇති කරන විකර්ෂණ බලය. මෙන්න මේ විකර්ෂණ බලය හරි විකර්ෂණ බලය දුන්න මගින් ඇති කරන තෙරපුම් බලයට මෙන්න මේ f' කියන තෙරපුම් බලයට සමාන වෙන්න ඕනේ. පැහැදිලිනේ? දුන්නේ ඇතිවන තෙරපුම් බලය f' කියන එක ලියන්න පුළුවන්. f' සමානයි k වතාවක් e. මෙන්න මේ f කියන එක ලියන්න පුළුවන්. f සමානයි 1/4 epsilon naught q ගුණ කිරීම q දෙන්න අතර පරතරය 2x මෙයාගේ වර්ගය. දැන් සමතුලිතව තියෙනවනේ. සමතුලිතව තියෙනවනම් මේ බල දෙක මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. හරි. q සමතුලිත බැවින් f dash සමානයි f. f dash කියලා කියන්නේ k වතාවක් e. e කියන එක අපි දන්නවා x ට සමානයි. f කියන එක ලියන්න පුළුවන් 1/4 epsilon naught capital Q වර්ගයේ බෙදීම 4x ගේ වර්ගය. මෙතන අපිට k කියන එක ලියන්න පුළුවන් q වර්ගයේ බෙදීම 4 epsilon naught ගුණ කිරීම 4x ගේ ඝනය කියලා එනවා. අපෙන් අහලා තියෙන්නේ ප්‍රත්‍යක්ෂ බෝ ශක්තියනේ. ප්‍රත්‍යක්ෂ බෝ ශක්තිය EP කියන එක ලියන්න පුළුවන් භාගයයි k e වර්ගය. භාගය ගුණ කිරීම. k වර්ගය පුහාගත්තා q වර්ගය බෙදීම 4ක් epsilon naught ගුණ කිරීම 4x ගේ ඝනය. ගුණ කිරීම විතතිය x. එහෙනම් මෙන්න x ගේ වර්ගය. මෙතන එනවා මේ x වර්ගයත් එක්ක මෙතන කැපිලා යනවා. එහෙනම් q වර්ගයේ බෙදීම 4ක් අතර 16 16 32යි epsilon naught x. මෙන්න ගබඩාන ප්‍රත්‍යක්ෂ බල ශක්තිය. හරි. ඔය තමයි ප්‍රත්‍යක්ෂ බල ශක්තිය. හරි හදාගන්න. ඉස්සලම k හොයාගත්තා. ඊට පස්සේ ප්‍රත්‍යක්ෂ බල ශක්තිය හොයුවා. ඊළඟට 18 බලමු. කාර්ව සම භාජන දෙකක දැමු A B වායු දෙකක නිරපේක්ෂ උෂ්ණත්වයේ සමග පීඩනයේ විචලනය වන ප්‍රස්ථාර රූපයේ දැක්වේ. පහත ප්‍රකාශ සලකා බලන්න. ක්‍රියාවලිය දෙකේදීම කිසිදු කාර්යයක් සිදු නොකෙරේ. දැන් මෙතන මේ උෂ්ණත්වයත් එක්ක පීඩනයේ ප්‍රස්ථාරගත කරලා තියෙන්නේ. විතර PV සමානයි nRT වලින් හිතන්න. P සමානයි nR බෙදීම V වතාවක් T. මෙතන උෂ්ණත්වය ගන්නවා x අක්ෂයට, පීඩනය ගන්නවා y අක්ෂයට, y සමානයි mx. එතකොට ළමයි අනුක්‍රමණය මගින් ලැබෙන්නේ nR බෙදීම v. භාජන දෙකක දැන් සර්වසම භාජන දෙකක දැමෝ A හා B වායු දෙකක් ගැන තමයි කතා කරන්නේ. ඒතර මේ භාජන දෙකේ වායු දෙක දාලා තියෙනවා නම් ඒ වායු දෙකේ මවුල ගාන වෙනස් වෙන්නේ නැහැ. හරි භාජන දෙකේනේ වායු දෙක තියෙන්නේ. ඒතර මේ භාජන දෙකේ තියෙන වායු මවුල ගණන් වෙනස් වෙන්නේ නැහැ. මම කියන්නේ භාජන දෙකේ මවුල ගණන් සමානයි කියලා නෙවෙයි. එක භාජනයක් මොකක් හරි එක භාජනයක් ගත්තාම ඒකේ තියෙන මවුල ගණන් නියතයක්. ඒතර R කියලා කොහොමද නියතයක්? හරිද? අනුක්‍රමණය නියතයි කියලා කියන්නේ v නියතයි. අනුක්‍රමණය නියතයි කියලා කියන්නේ v නියතයි. බලන්න ඔය ප්‍රස්ථාර දෙකේම අනුක්‍රමණය නියතයි. ප්‍රස්ථාර දෙකේම අනුක්‍රමණය නියතයි. අනුක්‍රමණය නියතයි කියලා කියන්නේ v නියතයි. v නියතයි කියලා කියන්නේ වායුව මගින් කාර්යයක් කෙරෙන්නේ නැහැ. වායුවක් මගින් කෙරෙන කාර්යකාරී කොහොමද? ඩෙල්ටා w සමානයි t ඩෙල්ටා v. ඔන්න වායුවක් මගින් කෙරෙන කාර්යවල සූත්‍රය. එතකොට මේ පරිමාව නියතයි නම් ඩෙල්ටා v පරිමාව වෙනස බිඳුවයි. එතකොට ඩෙල්ටා w බිඳුවයි. පැහැදිලිද? හරි. මේ ටික ලියාගන්න අපි ඊට පස්සේ පිළිවෙල ලියාගෙන යන්න. ඔය ටික දාගන්න. ලියන්න මෙහෙම. ප්‍රස්ථාර වල අනුක්‍රමණය නියත වීමෙන් පෙනී යන්නේ ප්‍රස්ථාරවල අනුක්‍රමණ නියතව පැවතීමෙන් පෙනී යන්නේ වායුවේ පරිමාව නියතව පවතින බවයි. වායුවේ පරිමාව නියතව පවතින බවයි. එම නිසා වායුව මගින් කාර්යයක් සිදු නොවේ. වායුව මගින් කාර්යයක් සිදු නොවේ.
එම නිසා කැපිටල් A හරි කියලා දාන්න. එම නිසා කැපිටල් A හරි කියලා දාන්න. ඊට පස්සේ not කියලා දාන්න ලියන්න මෙහෙම. not කියලා දාන්න ලියන්න. වායුවක් මගින් කෙරෙන කාර්යය වායුවක් මගින් කෙරෙන කාර්යය වායුවක් මගින් කෙරෙන කාර්යය ඩෙල්ටා W සමානයි P ඩෙල්ටා V මගින් ලැබේ. ඩෙල්ටා W සමානයි P ඩෙල්ටා V මගින් ලැබේ. පරිමාව නියත බැවින් ඩෙල්ටා V බිඳුව වේ. පරිමාව නියත බැවින් ඩෙල්ටා V සමානයි බිඳුව වේ. පරිමාව නියත බැවින් ඩෙල්ටා V සමානයි බිඳුව වේ. එම නිසා ඩෙල්ටා W සමානයි බිඳුව වේ. එම නිසා ඩෙල්ටා W සමානයි බිඳුව වේ. එම නිසා ඩෙල්ටා W සමානයි බිඳුව වේ. හරි. B ප්‍රකාශය බලමු. B ප්‍රකාශය කැපිටල් A ට වඩා B හි ස්කන්ධය වැඩි විය යුතුයමය. A ට වඩා B හි ස්කන්ධය වැඩි විය යුතුයමය. දැන් අපි දන්නවා මේ අනුක්‍රමණය සමානයි NR බෙදීම V නේ. මෞල සංඛ්‍යාව ලියන්න පුළුවන් ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. ඒතර MR බෙදීම කැපිටල් MV කියලා එනවනේ. අපිට දීලා තියෙනවා B ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩි කියලා. B ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩි වෙන්න නම් ස්කන්ධයේ වැඩිවීම මගිනුත් අනුක්‍රමණය වැඩි වෙන්න පුළුවන්. මෞලික ස්කන්ධයේ අඩුවීම මගිනුත් අනුක්‍රමණය වැඩි වෙන්න පුළුවන්. එහෙනම් අපිට ස්කන්ධයේ වැඩි විය යුතුයමයි කියලා කියන්න බෑ. ස්කන්ධයේ වැඩි විය යුතුයමයි කියලා කියන්න බෑ. ස්කන්ධයේ වැඩි වීමනොත් අනුක්‍රමණය වැඩි වෙන්න පුළුවන්. මෞලික ස්කන්ධයේ අඩු වීමනොත් අනුක්‍රමණය වැඩි වෙන්න පුළුවන්. පැහැදිලිනේ? හරි. B ධර්මයට ලියාගන්න. ලියන්න කැපිටල් A ට වඩා B ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩිය. කැපිටල් A ට වඩා B ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩිය. ඒ සඳහා කැපිටල් A ට වඩා B හි වායු ස්කන්ධයේ වැඩිවීම හෝ කැපිටල් A ට වඩා B හි වායු ස්කන්ධයේ වැඩිවීම හෝ A ට වඩා B හි මෞලික ස්කන්ධයේ අඩුවීම සිදු විය හැකිය. A ට වඩා B හි මෞලික ස්කන්ධයේ අඩුවීම සිදු විය හැකිය. එම නිසා අනුක්‍රමණයේ වැඩිවීමට හේතුව ලෙස අනුක්‍රමණයේ වැඩිවීමට හේතුව ලෙස ස්කන්ධයේ වැඩිවීම ස්ථීර ලෙස කිව නොහැක. හරි. ඊට පස්සේ C ප්‍රකාශය බලන්න. A ට වඩා B හි පරිමාව වැඩි විය යුතුයිනේ. B ගේ අනුක්‍රමණය වැඩි තමයි. අනුක්‍රමණය වැඩි නම් පරිමාව මොනවා වෙන්න ඕනද? අඩු වෙන්න ඕන. හරිද? හරි. C ට අදාළව මෙහෙම කියන්න. B ප්‍රස්ථාරයේ අනුක්‍රමණය වැඩි නිසා B හි පරිමාව අඩු විය හැක. නමුත් අනුක්‍රමණය පරිමාව මත පමණක් රඳා නොපවතින නිසා එයද නිශ්චිතව කිව නොහැක. කොළහ බලමු. උත්තෝලකයක් තුළ සම්පීඩන තරාදියක් තබා එය මත ස්කන්ධයේ සිම්පල් M වූ වස්තුවක් තබා ඇත. උත්තෝලකයේ 2ms2 නියත ත්වරණයෙන් ඉහළට චලිත වන විට තරාදියේ පාඨාංකය 7.2 කිලෝග්‍රෑම් නම් සිම්පල් M වල අගය වන්නේ.
හරි මේ බලන්න දැන් මේ තියෙන්නේ තරාදිය. හරි මේන්න තියෙනවා දුන්න. හරිද? මෙතන තියෙනවා වස්තුව. තරාදියේ තැටිය මගින් වස්තුව මත ඇති කරනවා මෙන්න අභිලම්භ ප්‍රතික්‍රියාව R. ඊට පස්සේ මෙන්න වස්තුවේ බර පහළට ක්‍රියාත්මක වෙනවා. ස්කන්ධය කිලෝග්‍රෑම් කීයද? දන්නේ නැහැ අපි. ස්කන්ධය m කියලා ගමු. එහෙනම් ඔන්න බර mg. මෙයා 2 ms වෙනක නියත ත්වරණයකින් ඉහළට යනවා. මෙන්න ත්වරණය 2 ms ඍණ 2යි. ළමයි තරාදි පාඨාංකය කියලා කියන්නේ මෙන්න මේ අභිලම්භ ප්‍රතික්‍රියාව. ඇත්තටම ගත්තොත් තරාදි පාඨාංකය කියන්නේ බර තබන තැටිය පහළට තල්ලු වන බලය. බර තබන තැටිය පහළට තල්ලු වන බලයයි තැටිය මගින් වස්තුව මත ඉහළට ඇති කරන බලයයි දෙකම විශාලත්වයෙන් සමානයි. ඒ හින්දා අපි තරාදි පාඨාංකය කියන්නේ මේක කියලා හිතුවත් වරදක් නැහැ. තරාදි පාඨාංකය දීලා තියෙනවා 7.2 කිලෝග්‍රෑම්. ඒ කියන්නේ නම් 72යි නිව්ටන් තරාදි පාඨාංකය. දැන් ගන්න සිම්පල් m ට F සමානයි ma ඉහළට. උඩට තියෙන බලය 72යි. පහළට තියෙන බලය mg සමානයි ස්කන්ධය m ත්වරණය 2යි. එහෙනම් 72 සමානයි m එළියට ගත්තාම g ධන 2ක් කියලා එන්නේ. 72 සමානයි m ගුණ කිරීම 12යි. 12 6 72යි. ඒතර m සමානයි 6යි කිලෝග්‍රෑම්. මොනවයි ස්කන්ධය වෙන්නේ? හරි මේකත් හදාගන්න. හරි 29 බලන්න. මුහුදේ ගිලුණු ගුවන් යානයක් එසවීම සඳහා ගුවන් යානයේ වටේ රබර් ටියුබ් එක වාතයේ පුරවයි. රබර් ටියුබයේ වාතයේ පුරවා නැති විට පරිමාවේත් ගුවන් යානයේ පරිමාවේත් එකතුව v නම් සහ ස්කන්ධයේ කැපිටල් m නම් ගුවන් යානයේ ඉහළට එසවීම සඳහා පිරවිය යුතු අවම වාත පරිමාව වන්නේ. දැන් එතකොට මෙන්න මේක තමයි ගුවන් යානය කියලා හිතන්නකෝ. මෙන්න මෙහෙම මේකට රබර් මේ පුරවනවා මේ මොකද්ද ටියුබ් එක. ටියුබ් එක මෙහෙම පුරවනවා. ඔයාලට දියු තියෙනවා ටියුබ් එක හැදිලා තියෙන පදාර්ථ පරිමාවයි. හරි. ටියුබ් එක හැදිලා තියෙන පදාර්ථ පරිමාවයි ගුවන් යානයේ පරිමාවයි v කියලා දීලා තියෙනවා. උලම් පුරවලා නැතිකොට ටියුබ් එකේ පරිමාව කියන්නේ ටියුබ් එකේ පදාර්ථ පරිමාවනේ. විතර ටියුබ් එකේ පදාර්ථ පරිමාවයි ගුවන් යානයේ පරිමාවයි v කියලා දීලා තියෙනවා. මේක ඇතුළට පුරවන හුලම් පරිමාව. හරි. පුරවන හුලම් පරිමාව මම ගන්නම් v' කියලා. පුරවන හුලම් පරිමාව v' කියලා ගන්නවා. දැන් එතකොට අපිට උඩුකුරු තෙරපුම ලියන්න පුළුවන්. උඩුකුරු තෙරපුම කියලා කියන්නේ v විස්ථාපිත ප්‍රෝද්‍රව g. v විස්ථාපිත ප්‍රෝද්‍රව g. විස්ථාපිත පරිමාව වෙන්නේ v ධන v'. ප්‍රෝද්‍රව කියන්නේ ජලයේ ඝනත්වය ρ වතාවක් g. ඔන්න උඩුකුරු තෙරපුම. දැන් මේක උඩට ඉස්සෙන්න නම් උඩුකුරු තෙරපුම අඩුම තරමින් බරට මොකද වෙන්න ඕනි? සමාන වෙන්න ඕනි. එහෙනම් ඉහළට එසවීම සඳහා u විශාලයි හෝ සමානයි mg විය යුතුය. u විශාලයි හෝ සමානයි mg විය යුතුය. ස්කන්ධයේ කැපිටල් m කියලා කියන්නේ. ස්කන්ධයේ කැපිටල් m එහෙනම් කැපිටල් m. u වලගේ අපි දන්නවා v ධන v' වතාවක් ρg විශාලයි හෝ සමානයි mg. g ට g කැපිලා යනවා. v ධන v' විශාලයි හෝ සමානයි කැපිටල් m බෙදීම ρ. ඔතනින් අපිට ගන්න පුළුවන් v' විශාලයි හෝ සමානයි කැපිටල් m බෙදීම ρ ඍණ v. ඒ කියන්නේ ඔන්න ඔය යගයට වඩා v' එක්ක වැඩි වෙන්න ඕනි නැත්නම් ඔය යගයට සමාන වෙන්න. අපෙන් අහන්නේ පිරවිය යුතු අවම වාත පරිමාව. එහෙනම් v' ගේ මිනිමම් අගය. v' ගේ මිනිමම් අගය සමානයි m බෙදීම ρ ඍණ v. ඔය තමයි පිරවිය යුතු අවම වාත පරිමාව. හරි එහෙනම් අදට ඔතනින් අවසන්.